Right. Vanuatu, sir. Oh, hamotam suba sandeva, aibowan, jayaveva. Aibowan jayaveva. Oh, me, godakka illim karame, mukakdame. Adavahina ha, enisa class ekaranne pa mehemai kela namuttidin himai kela bepudhi mukadhetuva. Api gie badada vessa poya, esada kokkomanisa apita badada class ekakarakannat beruunani, neda? Enisa, mama tirune karana vessa, ayahapat kalagune tibuna, adapi class ekaranone netta apita parade, veradi godaghena kela tiut kipeka, velati ene hinda. Hodai, darupetao, de balanne. Walagi badada dawase api badada ta katha karanne ape revision duty ekane neida revision duty ekak tamai badada ape katha kare etakota api ara bahuwarna 120 ak thiyena duty ekek bahuwarna kiyak iwara karada eke palaweni 40 vithara diwara kare e lamai kiyanna balan eke palaweni bahuwarna 40 vithara diwara kare Panah? Ada api kata agar mana meeting uttega, meka raga, meeting uttegi api, beradika kibar keramu tika, harid. Oh, hala. Right. Balan na? Hah? Right. Meki api, tanki pek, beradiki pek kadu saka cakar raga mu. Hamoma balanna puthe oyalage meti utteke pitu anka paha perala gan meti utteke pitu anka paha perala gan ikman kara ahada pitu anka paha tiyenawa neda puthe dala vistaraatmaka prashnawaliya kiyala විස්තරාත්මක ප්‍රශ්නාවලිය කියලා රචනා ප්‍රශ්න ටිකක් තියෙනවානේ අපි රචනා ප්‍රශ්න අංක 1 ඉඳලා රචනා ප්‍රශ්න අංක 1 ඉඳලා අපි සාකච්ඡා කරගෙන යන ටිකක් හර නේද බය මේ කවුද කෑ ගහන්නේ පිස්සෙක් වගේ යෝගි මයික් ඔෆ් කරගන්න හැමෝම රයිට් මයික් ඔෆ් කරන් බලා ගන්න ओ अलगे ते उठते के पिटवां का पाहे प्रश्नां के एक हरेट साक्षात्कार करके नया मो उबिंग आहानो प्रश्नां के कविदियत है इतिहास से हैदरी मुट उपकारी बने मूलास्व अग्देने पहासुवता का वेदादा क्वान उबटक किए ना वा उबाप है मकेने एक मा इतिहास से हदारा ने मूलास्व प्रयोगी करके नलु अपे लमाए दरन्तमा दान्ना इतिहास से हदारा ने मनवा उपयोगी करेगन दे मूलास्त्र उपयोगी करेगन है इतकोटे अपिटे इतिहास से हैदरी मटे वैदेगत्तन है अपने इतिहास से हैदरी मटे उपकारी बन है मूलास्त्र गुड़त्ते न वाने बहु मूलास्त्र उपकारी करेगन है पुलुआ अपिटे में लोके इतिहास से हैदरी मट करां इतकोटे इतिहास से हैदरी मटे बहु मूलास्र तीन हिंदा इस रियलो मूलास्र अध्ययने पासवता का बेदुआ नहीं दे प्रदान कोटा देगा था नहीं दे मूलास्र बेदना अध्ययने पासवता का प्रदान कोटा देगा था ये प्रदान कोटा देखा मुकादमे पुते मूलास्र विदारिं करना प्रदान कोटा देगा था माय साहित्य में मूलास्र हा पुरा विद्यात्मक मूलास्र नहीं दे साहित्य में मूलास्र हा पुरा विद्यात्मक मूलास्र नहीं दे यही ना उबाप है मकेने कम इतिहास से हदारा ने मूलास्र प्रयोगी करेगे ना अपितु
ඉතිහාසයේ හැදෑරීමට වැදගත් වන අපිට ඉතිහාසයේ හැදෑරීමට උපකාරී වන මූලාශ්‍ර බොහෝ ප්‍රමාණයක් තියෙනවා ඒ සියලු මූලාශ්‍ර අධ්‍යයනයේ පහසුවතකා බෙදුවා ප්‍රධාන කොටස් දෙකද ඒ ප්‍රධාන කොටස් දෙක තමයි සාහිත්‍යමය මූලාශ්‍ර හා පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර කියලා කියන්නේ මොකක්ද සාහිත්‍යමය මූලාශ්‍ර හා පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර මට අපේ ළමයි කියන්න සාහිත්‍යමය මූලාශ්‍ර කියන්නේ මොනවද සාහිත්‍යමය මූලාශ්‍ර කියන්නේ මොනවද පුතේ විශේෂ සාහිත්‍ය මූලාශ්‍රයි නෑ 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 සාහිත්‍යමය මූලාශ්‍ර කියන්නේ මොනවද සාහිත්‍යමය මූලාශ්‍ර කියන්නේ මොනවද පුතේ ආ ඔව් ඔව් ආන්ඩ්‍රොයිඩ් ඔව් පරණි පොත්පත් ලිපි ලේඛන ඇසුරෙන් ඉතිහාසයේ හදාරනවා නම් ඔය පරණි පොත්පත් ලිපි ලේඛන වලට අපි කියන්නේ මොන මූලාශ්‍ර කියලාද සාහිත්‍යමය මූලාශ්‍ර කියලා නේද දැන් අපේ රටේ ඉතිහාසයේ අලලා ලියවිච්ච පොතක් මේ දීපවංශය මහාවංශය කියලා කියන්නේ දීපවංශය මහාවංශය කියන පොත්පත් වැටෙන්නේ මොන මූලාශ්‍ර ගණයටද සාහිත්‍යමය මූලාශ්‍ර ගණයටද පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර ගණයටද කියන් සාහිත්‍යමය මූලාශ්‍ර ගණයටනේ එහෙනම් පුතේ ඔව් ඔව් පරණි පොත්පත් ලිපි ලේඛන ඇසුරෙන් ඉතිහාසයේ හදාරනවා නම් අපි ඒවට කියනවා පුතේ සාහිත්‍යමය මූලාශ්‍ර කියලා මොකක්ද කියන්නේ සාහිත්‍යමය මූලාශ්‍ර කියලා නේද පොත්පත් හැර වෙන ඕනෑම මූලාශ්‍රයකින් ඉතිහාසයේ හදාරනවා නම් එවැනි මූලාශ්‍රවලට අපි කියන මොන මූලාශ්‍ර කියලාද පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර කියලා නේද ඔව් පොත්පත් ලිපි ලේඛන හැර වෙන ඕනෑම මූලාශ්‍රයක් ඔස්සේ ඔබ ඉතිහාසයේ හදාරනවා නම් එවැනි මූලාශ්‍රවලට අපි කියනවා පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර කියලා. එතකොට මේ සාහිත්‍යමය මූලාශ්‍ර යලි අපිට බෙදන්න පුළුවන් නේද? ප්‍රධාන කොටස් දෙකකට සාහිත්‍යමය මූලාශ්‍ර යලි බෙදෙත හැකි ප්‍රධාන කොටස් දෙකකට. ඒ මොකක්ද? කියන්න බලන්න. ඔව්. දේශීය සාහිත්‍යමය මූලාශ්‍රයි. ඔව් විදේශීය සාහිත්‍යමය මූලාශ්‍රයි කියලා නේද? ඔව්. ඔව්. දේශීය සාහිත්‍යමය මූලාශ්‍ර හා විදේශීය සාහිත්‍යමය මූලාශ්‍ර කියලා අපිට සාහිත්‍යමය මූලාශ්‍ර යලි බෙදන්න පුළුවන් ප්‍රධාන කොටස් දෙකකට නේද එහෙනම් සාහිත්‍යමය මූලාශ්‍ර යලි බෙදුව ප්‍රධාන කොටස් දෙකකට ඒ තමයි දේශීය සාහිත්‍යමය මූලාශ්‍ර හා විදේශීය සාහිත්‍යමය මූලාශ්‍ර කියලා මොකක්ද දේශීය සාහිත්‍යමය මූලාශ්‍ර හා විදේශීය සාහිත්‍යමය මූලාශ්‍ර කියලා නේද රයිට් ඊට පස්සේ අපිට පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර බෙදන්න පුළුවන් යලි අධ්‍යයනයේ පහසුවට ප්‍රධාන කොටස් කීයකටද ප්‍රධාන කොටස් 6කට නේද පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර බෙදත හැකි ප්‍රධාන කොටස් 6කට කියන බලන්නේ 6 එකක් තමයි කියන්නේ අභිලේඛන ආ දෙක කාසි තුන නටබු හතර චිත්‍ර පහ මූර්ති හය පුරාවස්තු රයිට් බලාගන්න පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර බෙදන්න පුළුවන් යලි කොටස් 6කට ඒ තමයි අභිලේඛන කාසි නටබුන් චිත්‍ර මූර්ති පුරාවස්තු කියලා පුරාවස්තු අභිලේඛන කාසි නටබුන් චිත්‍ර මූර්ති පුරාවස්තු කියලා පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර යලි කොටස් 6කට බෙදා දක්වන්න පුළුවන්ද බැරිද බෙදා දක්වන්න පුළුවන් හොඳයි මේ chart එක ලියා ගන්න සාහිත්‍යමය මූලාශ්‍රයි පුරාවිද්‍යාත්මක මූලාශ්‍රයි කියලා මූලාශ්‍ර ප්‍රධාන කොටස් දෙකකට බෙදිත හැකි chart එක ඇඳ ගන්න මූලාශ්‍ර ප්‍රධාන කොටස් දෙකයි ලියන් සාහිත්‍යමය මූලාශ්‍ර හා පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර ලියන් සාහිත්‍යමය මූලාශ්‍ර හා පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර සාහිත්‍යමය මූලාශ්‍ර යලි ප්‍රධාන කොටස් දෙකයි දේශීය සාහිත්‍යමය මූලාශ්‍ර හා විදේශීය සාහිත්‍යමය මූලාශ්‍ර ඉක්මන් කරා දේශීය සාහිත්‍යමය මූලාශ්‍ර හා විදේශීය
साहित्य में मूलाश्र එතකොට පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර යලි බෙදන්න පුළුවන් ප්‍රධාන කොටස් 6කට ලියන් පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර බෙදන්න පුළුවන් කොටස් 6 ලියන් අභිලේඛන කාසි නටබුන් ලියන් අභිලේඛන කාසි නටබුන් චිත්‍ර මූර්ති පුරාවස්තු අභිලේඛන කාසි නටබුන් චිත්‍ර මූර්ති පුරාවස්තු ලිව්වද අභිලේඛන කාසි නටබුන් චිත්‍ර මූර්ති පුරාවස්තු හරණයද ඔන්න මූලාශ්‍ර වර්ගීකරණය අපි හැම කෙනෙක්ම ඉතිහාසයේ හදාරන්නේ මූලාශ්‍ර ප්‍රයෝගී කරගෙන ඒ මූලාශ්‍ර බෙදපු වර්ගීකරණය තමයි මේ දාලා තියෙන්නේ හරණයද ඔක මතක තියාගන්න හරි අපිට පුළුවන් ප්‍රශ්නාංක දෙකට යන්න ප්‍රශ්නාංක දෙක බලන්න ඉතිහාසයේ හැදෑරීමෙන් ලැබෙන ප්‍රයෝජන කිහිපයක් ලියා දක්වන්න ඔබෙන් අහනවා ඉතිහාසයේ හැදෑරුවට පස්සේ ඔබට ලැබෙන ප්‍රයෝජන මොනවද ඉතිහාසයේ හැදෑරීමෙන් ඔබට ලැබෙන වැදගත්කම් මොනවද ඉතිහාසයේ හැදෑරීමේ වැදගත්කම එහෙම නැත්නම් අපි කියනවා ඉතිහාසයේ හැදෑරීමේ ප්‍රයෝජන කියලා. එහෙනම් දරුකටව කෙනෙක්ට ඉතිහාසයේ හැදෑරීමෙන් ලැබෙන ප්‍රයෝජන ගණනාවක් තියෙනවානේ. ඉතිහාසයේ හැදෑරීමේ වැදගත්කම වාසි ගණනාවක් තියෙනවානේ. මට කියන්න මේ පන්තියේ ළමේ ඉතිහාසයේ හැදෑරීම තුලින් කෙනෙක්ට ලැබෙන වැදගත්න ප්‍රයෝජනේ මොකක්ද? වැදගත්ම වාසිය මොකක්ද වැදගත්ම වැදගත්කම මොකක්ද ඔව් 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 හරියටම හරි අපේ ළමයි බොහොම හොඳයි පුතේ ඉතිහාසය අපි ඉගෙන ගන්නේම ඉතිහාසය අපි හදාරන්නේම වෙන මොකටවත් නෙවෙයි අතීතයේ තුලින් ඉතිහාසයේ තුලින් අපි ගෙවන වර්තමානයේ තේරුම්ගෙන අපේ අනාගතේ හදා ගන්නමයි මේ විෂය අපි හදාරන්න ඕනි. එහෙනම් ඉතිහාසයේ හැදෑරීමෙන් කෙනෙක්ට ලැබෙන වැදගත්ම ප්‍රයෝජනේ තමයි අතීතයේ තුලින් වර්තමානයේ තේරුම්ගෙන අනාගතයේ ගොඩනගාගත හැකි වීම. ලියන්න වැදගත්ම ප්‍රයෝජනේ ලියන්න. 1. අතීතයේ තුලින් වර්තමානයේ තේරුම්ගෙන ලියන්න. 1. අතීතයේ තුලින් වර්තමානයේ තේරුම්ගෙන අනාගතයේ ගොඩනගාගත හැකි වීම අතීතයේ තුලින් වර්තමානයේ තේරුම්ගෙන අනාගතය ගොඩනගාගත හැකි වීම අතීතයේ තුලින් වර්තමානයේ තේරුම්ගෙන අනාගතය ගොඩනගාගත හැකි වීම වහන්සෝන ලියන්න වැදගත්න ප්‍රයෝජනයයි කියලා නොදන්න කෙනෙක් ඉන්නවනම් ලියන්න වැදගත්ම ප්‍රයෝජනයයි කියලා. ඕක තමයි ඉතිහාසයේ හැදෑරීමෙන් කෙනෙක්ට ලැබෙන වැදගත්ම ප්‍රයෝජනේ. මොකක්ද? අතීතයේ තුලින් වර්තමානයේ තේරුම්ගෙන අනාගතයේ ගොඩනගාගත හැකි වීම. ඕකට අමතරව තවත් ප්‍රයෝජන ගණනාවක් තියෙනවා මේ ඉතිහාසයේ හැදෑරීමෙන් කෙනෙක්ට ලැබෙන. තව මොනවද ප්‍රයෝජන තියෙන්නේ? ප්‍රධානකට අමතරව එකක් කියන්න සමාජීගත ලෝකය සමාජීගත අවබෝධය ඔව් බොහොම හොඳයි මේ විෂය හැදෑරුවට පස්සේ පුතා අපි ජීවත් වෙන මේ සමාජයේ පිළිබඳ අපි මේ ජීවත් වෙන ලෝකයේ පිළිබඳ හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් තේරුණා නේද එහෙනම් ඉතිහාසයේ හැදෑරීමෙන් කෙනෙක්ට ලැබෙන දෙවෙනි ප්‍රයෝජනේ තමයි තමා ජීවත් වෙන ලෝකය හා සමාජයේ පිළිබඳ අවබෝධයක් ලබාගත හැකි වීම. ලියන් ප්‍රයෝජනාංක දෙක. තමා ජීවත් වන සමාජය හා ලෝකයේ පිළිබඳ. තමා ජීවත් වන සමාජය හා ලෝකයේ පිළිබඳ අවබෝධයක් ලබාගත හැකි වීම. තමා ජීවත් වන සමාජය හා ලෝකයේ පිළිබඳ අවබෝධයක් ලබාගත හැකි වීම තමා ජීවත් වන සමාජය හා ලෝකයේ පිළිබඳ අවබෝධයක් ලබාගත හැකි වීම ඔන ඉතිහාසයේ හැදෑරීමෙන්
කෙනෙක්ට ලැබෙන දෙවෙනි ප්‍රයෝජනේ මොකක්ද? තමා ජීවත් වන සමාජය හා ලෝකයේ පිළිබඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. හොඳම ප්‍රයෝජනේ මොකක්ද? අතීතයේ තුලින් වර්තමානයේ තේරුම්ගෙන අනාගතයේ ගොඩනගා ගත හැකි වීම. මේ පුතේ දෙකයි. තව ප්‍රයෝජනයක් කියන්නේ තව එකක්. ජාතික සමගිය ගොඩනගා ගත හැකි වීම. ඔව්. ඔව්. ඔව් බොහොම හොඳයි. මේ විෂය හැදෑරුවට පස්සේ ඔබට ලැබෙන තව එක ප්‍රයෝජනයක් තමයි ජාතික සමගිය ගොඩනගා ගන්න පුළුවන්. මේ විෂය හැදෑරුවට පස්සේ අපි අන්ජාතීන් එක්ක යුද්ධ කරන්න යන්නේ නැහැ. අන්ජාතීන් එක්ක අරගල කරන්න යන්නේ නැහැ. මේ විෂය හැදෑරුවට පස්සේ ඔබට අවබෝධයක් එනවා මේ ලෝකයේ මිනිස්සුන් එක්ක සමගියෙන් කටයුතු කරන්න ඕනි කියන එක. ඉතිහාස මිනිස්සු සමගියෙන් කටයුතු කරලා තියෙනවා. මේ රටේ මිනිස්සු සිංහල මහජාතිය අන්ජාතීන් සමග සමගියෙන් කටයුතු කරපු ජාතියක්. අපි මරා ගන්න ඕනේ නැහැ. තේරුණා නේද? එහෙම ජාතියක් නෙවෙයි අපි. එහෙනම් ඉතිහාසයේ හැදෑරීමෙන් කෙනෙක්ට ලැබෙන තුන්වෙනි ප්‍රයෝජනේ තමයි ජාතික සමගිය ගොඩනගා ගත හැකි වීමනේ. ලියන් තුන්වෙනි ප්‍රයෝජනේ ජාතික සමගිය ගොඩනගා ගත හැකි වීම. ජාතික සමගිය ගොඩනගා ගත හැකි වීම. ජාතික සමගිය ගොඩනගා ගත හැකි වීම. එහෙනම් ඉතිහාසයේ හැදෑරීමෙන් කෙනෙක්ට ලැබෙන තුන්වෙනි ප්‍රයෝජනේ ලිව්ව ඔබ ජාතික සමගිය ගොඩනගා ගත හැකි වීම. ඒ විතරක් නෙවෙයි, මේ විෂය හැදෑරීමෙන් ලැබෙන තව එක ප්‍රයෝජනයක් තමයි අපි අන් සංස්කෘතීන්ට ගරු කරන්න හුරු වෙනවා. අන් ජාතීන්ගේ අන් සංස්කෘතීන් වලට ගරු කරන්න හුරු වෙනවා මේ විෂය හැදෑරුවට පස්සේ. එහෙනම් මේ විෂය හැදෑරීමෙන් ලැබෙන තව එක ප්‍රයෝජනයක් තමයි අන් සංස්කෘතීන්ට ගරු කිරීමට හුරු වීම. අන් සංස්කෘතීන්ට ගරු කිරීමට හුරු වීම ඉතිහාසයේ හැදෑරීමෙන් ලැබෙන හතරවෙනි ප්‍රයෝජනය. ලියන්න. අන් සංස්කෘතීන්ට ගරු කිරීමට හුරු වීම. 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 ඒ විතරද? නෑ. ඉතිහාසයේ හැදෑරුවට පස්සේ ලැබෙන තව එක ප්‍රයෝජනයක් තමයි විවිධ මත ඉවසන්න පුළුවන්. අන් මත ඉවසන්න පුළුවන්. නේද? අන් මත ඉවසීමට පුළුවන්කමක් ලැබෙන විවිධ මත ඉවසන්න පුළුවන්. ඒ වගේම විවේචනාත්මක චින්තනයේ වර්ධනයක් ඇති වෙනවා. විවේචනාත්මක චින්තනයේ වර්ධනයක් ඇති වෙනවා. අන් මත ඉවසන්න පුළුවන්. කාලය හා අවකාශය පිළිබඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඔවැනි ප්‍රයෝජන ගොන්නක් තියෙනවා. ඒ නිසා ලියන් තව එකක්. විවිධ මත ඉවසීමට හැකි වීම. ලියන් ඊළඟ එක. විවිධ මත ඉවසීමට හැකි වීම. විවිධ මත ඉවසීමට හැකි වීම. විවිධ මත ඉවසීමට හැකි වීම. ඒ පස්වෙනි එක විවිධ මත ඉවසීමට හැකි වීම. තව එකක් ලියන්. විවේචනාත්මක චින්තනයේ වර්ධනයක් ඇතිවීම. විවේචනාත්මක චින්තනයේ වර්ධනයක් ඇතිවීම. විවේචනාත්මක චින්තනයේ වර්ධනයක් ඇතිවීම. විවේචනාත්මක චින්තනයේ වර්ධනයක් ඇතිවීම. ඒ හයවෙනි එක. තව එකක් ඕනනම් ලියන්න. කාලය හා අවකාශය පිළිබඳ දැනුමක් ලැබීම. කාලය හා අවකාශය පිළිබඳ අවබෝධය ලැබීම, දැනුමක් ලැබීම කියලා ලියන්න. කාලය හා අවකාශය පිළිබඳ අවබෝධය ලැබීම, දැනුමක් ලැබීම. කාලය හා අවකාශය පිළිබඳ අවබෝධය ලැබීම. ඔන්න ඔවෙනි ප්‍රතිඵල ගොන්නක් ලැබෙනවා ඉතිහාසයේ හැදෑරීමෙන්. එහෙනම් ළමයි මතකෙට ගන්න, යලි ආවර්ජනය කරන්න ඉතිහාසයේ හැදෑරීමෙන් ලැබෙන ප්‍රයෝජන ඔන්න ඕවා කියන එක. ඔන්න ඔය ටික පාඩම් කරලා මතක තියාගන්න. ඕවා තමයි ඉතිහාසයේ හැදෑරීමේ වැදගත්කම්. එහෙම නැත්නම් ඉතිහාසයේ හැදෑරීමේ ප්‍රයෝජන කියලා ඕවා අනිවාර්යෙන් මතක තියෙන්න ඕනි. හොඳයි. අපි යන ප්‍රශ්නාංක 3ට. බලන්න ප්‍රශ්නාංක 3. පහත අභිලේඛන මාධ්‍යයන් වලට උදාහරණ එක බැගින් ලියා දක්වන්න.
අභිලේඛන මාධ්‍යයන් වලට උදාහරණ එක බැගින් ලියා දක්වන්නලු පුතා අභිලේඛන කියන්නේ මොනවද අභිලේඛන කියන්නේ පුරාවිද්‍යාත්මක මූලාශ්‍රයක්නේ මේ බලන්නකෝ අභිලේඛන කියලා කියන්නේ පුරාවිද්‍යාත්මක මූලාශ්‍රයක්නේ නේද අපි අභිලේඛන කියලා කියන්නේ මොනවටද අභිලේඛන කියලා කියන්නේ පොත්පත් හැර වෙන ඕනම තැනක යම් තොරතුරක් වාර්තා කරලා තියෙනවා නම් අපි ඒවට කියනවා මොන ලේඛන කියලාද අභිලේඛන කියලා නේද පොත්පත් වල බෑ පොත්පත් නැතුව කළු ගල් මත නැටි පෝරු මත රන් තහඩු තඹ තහඩු දැව විවිධ වාදන උලුගඩොල් ආදී මත ලියු පරණ ලේඛන වලට තමයි අපි පොදුවේ කියන්නේ අභිලේඛන කියලා නේද දැන් මේ බිත්තිය කියලා හිතන්නකෝ මේ බිත්තියේ යම් තොරතුරක් මං ලිව්වොත් ඒක සාහිත්‍යමය මූලාශ්‍රයක් වෙන්නේ නැහැ බිත්තියක මං යම් තොරතුරක් ලියලා තියෙනවා නම් ඒක මොන ලේඛනයක්ද ඒ පුතා බිත්තියක තොරතුරක් වාර්තා කරලා තිබුණොත් ඒක මොන ලේඛනයක්ද අභිලේඛනයක් නේද අභිලේඛනයක් එහෙනම් හොඳට මතක තියාගන්න පොත්පත් හැර ඔබ වෙන ඕනෑම මාධ්‍යයක යම් තොරතුරක් වාර්තා කරලා තියෙනවා නම් ඒවට කියන්නේ අභිලේඛන කියලා. මොන ලේඛන කියලාද පුතේ කියන්නේ? අභිලේඛන කියලා කියන්නේ. ඔබෙන් අහනවා මාධ්‍යයන් කීපයක් දීලා මෙන්න මේ මාධ්‍යයන් වල රචනා කරපු පැරණි අභිලේඛන වලට උදාහරණ එක බැගින් ලියා දක්වන්න කියලා. සෙල්ලිපි. සෙල්ලිපි කියන්නේ ශිලා ලේඛනනේ. සෙල්ලිපි ශිලා ලේඛන කියලා කියන්නේ කළු ගල මත ලියු ලේඛනනේ. කළු ගලක් මත යම් තොරතුරක් ලියලා තියෙනවා නම් අපි ඒවට අභිලේඛන කියන්නේ නැතු විශේෂණමක් කියනවා සෙල්ලිපි කියලා ශිලා ලේඛන කියලා මට කියන්න කළු ගලක් මත ලියු පරණ ලේඛනයකට එහෙම නැත්නම් සෙල්ලිපියකට උදාහරණයක් කියන්න ලංකාවේ පරණ සෙල්ලිපියක නමක් කියන්න ඔව් දැන් ඔබ කියන්නේ ඔව් ඔබ කියන්නේ ලංකාවේ දැනට අහුවෙච්ච සෙල්ලිපිවල ලොකුම සෙල්ලිපියනේ ලංකාවේ මුණගැහිච්ච විශාලම සෙල්ලිපියේ නම කිව්වා ගල්පොත ශිලාලේඛනය කියලා නේද කීර්ති ශ්‍රී නිශාංකමල් රජතුමාගේ ගල්පොත ශිලාලේඛනය කියලා කියන්නේ පැරණ සෙල්ලිපියකට උදාහරණයක් නේද එහෙනම් ලියන්න නිශාංකමල් රජුගේ ගල්පොත ශිලාලේඛනය එහෙම ලියන්න නිශාංකමල් රජුගේ ගල්පොත ශිලාලේඛනය නිශාංකමල් රජුගේ ගල්පොත ශිලාලේඛනය නිශාංකමල් රජුගේ ගල්පොත ශිලාලේඛනය right ඊළඟ අභිලේඛන මාධ්‍ය දීලා තියෙනවනේ පුතේ බිත්තියක් කියලා බිත්තියක් මත ලියු පැරණි අභිලේඛනයකට උදාහරණයක් කියන්නේ කොහෙද මේක තියෙන්නේ සීගිරියනේ ඔව් සීගිරි කුරුටු ගීතියනේ බිත්තියක නේද සීගිරි කුරුටු ගීතියනේ බිත්තියක නේද එහෙනම් බිත්තියක් මත ලියු පරණ අභිලේඛනයක් තමයි සීගිරි කුරුටුගී කියලා කියන්නේ බොහොම හොඳයි. ලියන් සීගිරි කුරුටුගී. සීගිරි කුරුටුගී කියලා කියන්නේ බිත්තියක් මත ලියු පරණ අභිලේඛනයක් නේද? ලියන් සීගිරි කුරුටුගී. සීගිරි කුරුටුගී බිත්තියක් මත ලියු පරණ අභිලේඛනයක්. next one තඹ තහඩු. ඔබෙන් අහනවා තඹ තහඩුවක් මත ලියපු පරණ අභිලේඛනයකට උදාහරණයක් කියන්න කියලා. තඹ තහඩුවක් මත ලියපු පරණ ලේඛනයක් කියන්නේ ඔව් බොහොම හොඳයි ඔව් දැන් මට ළමයි ඇහෙනවා අපේ ළමයි කියනවා පනා කඩුව තඹ සම්නස්ස කියලා මට කියන්න පනා කඩුව තඹ සම්නස්ස කාගේද මහා විජේ බාහු නහොත් පළවන විජේ බහු රජතුමාගේ තමයි පනා කඩුව තඹ සම්නස්ස නේද එහෙනම් මහා විජේ බාහුගේ පනා කඩුව තඹ සම්නස කියලා කියන්නේ තඹ තහඩුවක් මත ලියපු පැරණි අභිලේඛනයකට උදාහරණයක්. එහෙනම් ලියන්න. උදාහරණ ලියන්න. පළවන විජේබාහු රජුගේ පනා කඩුව තඹ සම්නසයි. පළවන විජේබාහු රජුගේ පනා කඩුව තඹ සම්නසයි. පළවන විජේබාහු රජුගේ පනා කඩුව තඹ සම්නසයි පළවන විජේබාහු රජුගේ පනා කඩුව තඹ සම්නස
ඊළඟට අහනවා රන්තහඩුවක් රන්තහඩුවක් මත ලියපු පැරණි අභිලේඛනයක් නම් කරන්න කියනවානේ මතකද රන්තහඩුවක් මත ලියපු අභිලේඛනේ ඔව් ඔව් වල්ලිපුරම් රන්සන්නසනේ ඒක කාගේද ඇත්තටම වල්ලිපුරම් රන්සන්නස කාගේද වසමරජුතුමාගේනේ රයිට් එහෙනම් රන්තහඩුවක් මත ලියපු පැරණි අභිලේඛනයකට හොඳම උදාහරණය තමයි වසඹ රජතුමාගේ වල්ලිපුරම් රණසන්නසනේ පුතේ වසඹ රජතුමාගේ වල්ලිපුරම් රණසන්නස කියලා කියන්නේ රන්තහඩුවක් මත ලියපු පැරණි අභිලේඛනයකට හොඳම උදාහරණ ලියන්න එහෙනම් වසඹ රජුගේ වල්ලිපුරම් රණසන්නසයි වසඹ රජුගේ වල්ලිපුරම් රණසන්නසයි වසඹ රජුගේ වල්ලිපුරම් රන්සන්නසයි වසඹ රජුගේ වල්ලිපුරම් රන්සන්නස ඊළඟට අහනවනේද දැව දැව මත ලියපු පරණ අභිලේඛනේ මොකක්ද පුතේ දැව මත ලියපු අභිලේඛනයක් කියන උදාහරණයක් ඔබ යන්න ගම්පොළ ඇම්බැක්කේ දේවාලයට ගම්පොළ ඇම්බැක්කේ දේවාලේ දැව කණු මත තොරතුරු වාර්තා කරලා තියෙනවානේ එහෙනම් ඇම්බැක්කේ දේවාලයේ දැව කණු මත ලියා ඇති ලේඛන පැරණි දැව මත ලියු අභිලේඛනවලට හොඳම උදාහරණය ලියන්න ඇම්බැක්කේ දේවාලයේ දැව කණු මත ලියා ඇති ලේඛන කියලා ලියන්න ඇම්බැක්කේ දේවාලයේ දැව කණු මත ලියා ඇති ලේඛන ඇම්බැක්කේ දේවාලයේ දැව කණු මත ලියා ඇති ලේඛන ඇම්බැක්කේ දේවාලයේ දැව කණු මත ලියා ඇති ලේඛන හරණේද රයිට් එහෙනම් ඕටික හොඳට මතක තියාගන්න අභිලේඛන මාධ්‍යන් කිහිපයකට උදාහරණ හරණේද අපේ යම් ප්‍රශ්නාංක 4ට ලෙසිනේව යලි මතක් කරගෙන යන එක තමයි මේකෙන් කෙරෙන්නේ 4 ලංකාවෙන් හමු වූ දේශීය හා විදේශීය කාසි වර්ග කීපයක් ලියා දක්වන්න. ඔබෙන් අහනවා මේ වෙනකොට පුරාවිද්‍යාත්මක කැණීම් වලින් හොයාගෙන තියෙන ලංකාවේ අච්චු ගහපු දේශීය කාසි වර්ග කීපයක නම් සහ විදේශිකයන් ලංකාවට ගෙනාපු විදේශීය කාසි වර්ග කීපයක නම් ලියා දක්වන්න කියලා නෙමේ කියන්නේ. ඔබට මතක ඇති දේශීය කාසි හා විදේශීය කාසි නේද? කාසි කියලා කියන්නේ රටක ඉතිහාසයේ හැදෑරීමට වැදගත් තවත් එක පුරාවිද්‍යාත්මක මූලාශ්‍රයක්නේ නේද? අභිලේඛන කාසි නටබුන්. ඒවා ඉතිහාසයේ හැදෑරීමට වැදගත් වෙන පුරාවිද්‍යාත්මක මූලාශ්‍රය. මට කියන්න මේ රටින් හමුවෙච්ච දේශීය කාසි වර්ග කීපයක නම් මේ වෙනකොට හොයාගත්ත දේශීය කාසි වර්ග කීපයක නම් කියන්නේ දැනට අනුමාන කරනවා ලාංකික අපි මේ රටේ අත්තු ගහපු පළවෙනිම කාසිය වෙන්නේ නැත්තේ කියලා ඇතා සහ ශස්තික ලක්ම සහිත කාසිය කියලා. එක දේශීය කාසියක්. ලියන්න එක. ඔව් එක. ඇතා සහ ශස්තික ලක්ම සහිත කාසි. ලියන්න එක. ඇතා සහ ශස්තික ලක්ම සහිත කාසි. ඇතා සහ ශස්තික ලක්ම සහිත කාසි. ඇතා සහ ශස්තික ලකුණ සහිත කාසි ඇතා සහ ශස්තික ලකුණ සහිත කාසි දේශීය කාසියක් ඊට අමතරව ලක්ෂ්මී කාසිනේ ලක්ෂ්මී කාසි ලියන්න තව දේශීය කාසියක් තියෙනවා ලක්ෂ්මී කාසි කියලා එක ඇතා සහ ශස්තික ලකුණ සහිත කාසි ලක්ෂ්මී කාසි තව අනමති රන් කාසි ඔව් අකමැමති රන් කාසිය අකමැමති රන් කාසිය අකමැමති රන් කාසිය අකමැමති රන් කාසියක් ලංකාවේ භාවිතා කරලා තියෙනවා අකමැමති රන් කාසිය ලක්ෂ්මී කාසි ඇතා සහ ශස්තික ලකුණ සහිත කාසි ඊට අමතරව පොළොන්නරු අඹමස්ස පොළොන්නරු යුගයේ භාවිතා කරලා තියෙනවා අඹමස්ස කියලා කාසියක් පොළොන්නරු තඹමස්ස පොළොන්නරු තඹමස්ස ලෑන් පොළොන්නරු තඹමස්ස
महानोर युगे विनकोट महानोर युगे विनकोट भाविता करपु काशी वर्ग तिबिलती है ना ये नाम की पे अक्ति ने कक्ता में लरी नय इवन तमाम अक्ति ना कुकु काशी लरी नय हा कुकु काशी पे लरी नय सा कुकु काशी भाविता विलाती ने मेरा टी महानोर युगे लेन लरी नय हा कुकु काशी लरी नय हा कुकु काशी लरीने यहाँ कोकु कासी कोयान्न कोयान्न कोकु कासी लरीने यहाँ कोकु कासी उन्ना ओवता माय मेरठीं हमोवेत्ते बेशीय कासी वलटे उदाहरण ओवता माय मेरठीं होआगत्ते बेशीय कासी वलटे उदाहरण देख मां कीपे के नाम दिलती ना आनी क्यान मेरठीं होआगत्ते बेशीय कासी कीपे के नाम क्यान बला ऐतासा सस्तिकलक मसाहित काशी है, लक्ष्मी काशी, अकन्यमति रण काशी है, पुलन्नर अभिमास, लरीने सहा कोकु काशी, मगदे, लरीने सहा कोकु काशी, राइट अब यंग मिनटिंग हुआगा ते विदेशी काशी वार गुहागे ना, मिनटिंग हमोवेच्चे विदेशी काशी वार गुहागे ना यंग, दा असल वैसे राज्य मगदे इंडिया, इंडियानो भाविताकरपु काशी होनी तरह ලංකාවෙන් අහුවෙලාතියෙන ඉන්දු කාසි ලංකාවෙන් අහුවෙලාතියෙන චීන කාසි ලංකාවෙන් අහුවෙලාතියෙන අරාබි කාසි ලංකාවෙන් අහුවෙලාතියෙන රෝම කාසි ලංකාවෙන් අහුවෙලාතියෙන ඕලන්ද VOC කාසි ඕනතරම් අහුවෙලාතියෙන ඉංග්‍රීසි සුද්ධ භාවිතා කර බ්‍රිතාන්‍ය කාසි ඕනතරම් අහුවෙලාතියෙන ලියන් මෙරටින් අහුවෙච්ච විදේශීය කාසි ලියන් ඉන්දු කාසි चीन काशी इंदु काशी चीन काशी अरबी काशी इंदु काशी चीन काशी अरबी काशी अरबी काशी रोम काशी रोम रोम काशी रोम काशी रोम काशी ओलंद वीओसी काशी ओलंद वीओसी काशी ओलंद वीओसी काशी इट अमतर अहुवेलातीयेन ब्रितान्य काशी ब्रितान्य काशी मनवाद ब्रितान्य काशी होंदाय अहुवेच्च विदेशीय काशी वर्ग टिक कियन्न बलन्न इंदु काशी चीन काशी अरबी काशी रोम काशी ओलंद वीओसी काशी ब्रितान्य काशी मम अहना बुद्धिमत् लमेंगेन प्रश्नया मट कियन्न लंकावे तिबिला वेडीपुरम अहुवेला तियेन विदेशीय काशी वर्गे मुकाद्द वेडीपुरम अहुवेच्च विदेशीय काशी वर्गे पुलुवन् नम् कियन्न रोम काशी इंदु काशिद चीन काशिद आदि काशिद ओलंद वीओसी काशिद ब्रितान्य काशिद रोम काशिद मेलटिंग वेडीपुर महुवेच्च विदेशीय काशी वर्गे तमाई पुता रोम तब काशी रोम तब काशी तमाई वेडीपुर लंकावे महुवेच्च विदेशीय काशी वर्गे हेना आपे लमाई अनिवार्य मतकतियागन्न मेरठीं अहुवेच्च वेडिम विदेशीय काशी वर्गे तमाय रोम तंब काशी ओन्न वेडि ओतन लियला तियागन्न रोम काशी लंग लियन मेरठीं वेडीपुरम अहु विदेशीय काशी वर्गे कियला मेरठीं अहुवेच्च वेडिम विदेशीय काशी वर्गे तमाय रोम तंब काशी कियला कियन्न नेद राइट एना ओटिक ओलुवे तियागन्न अपि यन इक्मनिन्म प्रश्नांक 5 बलमु ලංකාවට පැමිණ මෙරට පිළිබඳ වාර්තා තැබූ එහෙම නැත්නම් ග්‍රන්ථ රචනා කළ විදේශික ලේඛකයන් කිහිප දෙනෙකු ලියා දක්වන්න. ඔබෙන් අහනවා අපේ ලංකාවට ඇවිල්ලා අපේ රටේ සංචාරය කරලා අපේ රට සියසින් දැකලා අපේ ලංකාව පිළිබඳ තොරතුරු ඇතුළත් කරමින් ග්‍රන්ථ සම්පාදනය කරපු තොරතුරු වාර්තා කරපු විදේශික ලේඛකයෝ කීප දෙනෙක් නම් කරන්නලු ලංකාවටම ඇවිල්ලා ලංකාව සියසින්ම දැකලා ලංකාව ගැන තොරතුරු වාර්තා කරපු විදේශික ලේඛකයෝ කීප දෙනෙකුට උදාහරණ ලියන්න කියලා ඔබෙන් අහන
දීලා තියෙනවා ඉස්සරහින් මූලාශ්‍රයේ උදාහරණය. චීන මූලාශ්‍රය. ඔබෙන් අහනවා චීන ජාතිකේ ලංකාවට ඇවිල්ලා ලංකාව සියසින් දැකලා ලංකාව ගැන තොරතුරු වාර්තා කරාලු. කවුද ලංකාවටම ඇවිල්ලා තොරතුරු වාර්තා කරපු චීන ලේඛකයා චීන ජාතිකයා? කවුද? පාහියන් භික්ෂුව. ඔව් චීන ජාතික පාහියන් භික්ෂුව නේද? හදන්. චීන ජාතික පාහියන් භික්ෂුව ලංකාව පිළිබඳ වාර්තා කරපු තොරතුරු ටික ඇතුළත් වෙලා තියෙන්නේ මොන කෘතියේද? ඒ පොතට කියන්නේ කොහමද? ඒ පොතට කියන්නේ කොහමද? ඔව් බෞද්ධ රාජධානි පිළිබඳ විස්තරය නේද? පාහියන් හාමුදුරුවෝ ලංකාව ගැන වාර්තා කරපු තොරතුරු ටික තියෙන කෘතියට කියනවා පුතේ අපි බෞද්ධ රාජධානි පිළිබඳ විස්තරය කියලා. ඔබට පාහියන් හාමුදුරුවෝ ලංකාව ගැන වාර්තා කරපු තොරතුරු ටික කියවන්න ඕනි නම් ඔබට ඒ ගැන අසාවක් ඇති වුණොත් ඔබ අරගන්න ඕන පොත මොකක්ද? බෞද්ධ රාජධානි පිළිබඳ විස්තරය කියන කෘතිය. ඒක නම් කියවන්න. දැන් බලන්න ගෙදර කෑ ගහන ඒවා එනවනේ මේ දිනේ. මොකද? දිනේ. එහෙනම් රවීනා මයික් ඔෆ් කරගන්න. රයිට්. ලියන්. එක චීන මූලාශ්‍රය ළඟ ඉස්සරහින් ලියන්. පාහියන් භික්ෂුවගේ බෞද්ධ රාජධානි පිළිබඳ විස්තරය. පාහියන් භික්ෂුවගේ බෞද්ධ රාජධානි පිළිබඳ විස්තරය. පාහියන් භික්ෂුවගේ දිනේ මයික් ඔෆ් කරගන්න. රවීනා මයික් ඔෆ් නැතම රිමූව් කරලා දානවා. ඔයාලගේ ශබ්ද ඇහෙන්නේ. රයිට්. පාහියන් භික්ෂුවගේ බෞද්ධ රාජධානි පිළිබඳ විස්තරය. පාහියන් භික්ෂුවගේ බෞද්ධ රාජධානි පිළිබඳ විස්තරේනේ නේද? එහෙනම් ලංකාවටම ඇවිල්ලා ලංකාව ගැන තොරතුරු වාර්තා කරපු චීන ජාතිකයා තමයි චීන ජාතික පාහියන් භික්ෂුව නේද? උන්වහන්සේ දීපු තොරතුරු ටික තියෙනවා මොන පොතේද? බෞද්ධ රාජධානි පිළිබඳ විස්තර කියන කෘතියේ. ඒ නිසා අපි ලිව්වා පාහියන් භික්ෂුවගේ බෞද්ධ රාජධානි පිළිබඳ විස්තරය. දෙක ආදි මූලාශ්‍රයක්. මට කියන්න ලංකාවට ඇවිල්ලා ලංකාව සියසින් දැකලා පොතක් ලිව්ව ආදි ජාතිකයා කවුද? ඉබන් බතූතා නේද? වාස 1344 ලංකාවට එනවා පොතේ ඉබන් බතූතා. ඉබන් බතූතාගේ දේශාටන වාර්තාව කියන පොතේ පැහැදිලිව තියෙනවා එයා ලංකාව ගැන වාර්තා කරපු තොරතුරු ටික. ඔබ අරගන්න ගිහිල්ලා කඩෙන් ඉබන් බතූතාගේ දේශාටන වාර්තාව කියන කෘතිය, ඉබන් බතූතාගේ දේශාටන වාර්තාව කියන කෘතිය අරගෙන බැලුවම ඔබට තේරෙයි ඉබන් බතූතා අපේ ලංකාව ගැන මොන වගේ තොරතුරු තමන්ගේ කෘතියේ වාර්තා කරලා තියෙනවද කියලා. ලියන්. දෙක. ඉබන් බතූතාගේ දේශාටන වාර්තාව. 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 ආදි මූලාශ්‍රය. Next one පෘතුගාල. පෘතුගාල ජාතිකයේ පෘතුගීසියේ ලංකාවට ඇවිල්ලා ලංකාව සේසින් දැකලා ලංකාව ගැන පොතක් ලිව්වා. කවුද ලංකාවට ආපු පෘතුගාල ලේඛකයා? අපි ආඩ කියන කවුරු කියලා? රිබෙයිරෝ. මොකද කියන්නේ? ඔව් රිබෙයිරෝ. ඔව් රිබෙයිරෝනේ. රිබෙයිරෝ. මේ රිබෙයිරෝ ලංකාව ගැන වාර්තා කරපු තොරතුරු ටික තියෙන මොන කෘතියේද? රිබෙයිරෝගේ ලංකා ඉතිහාසය කියන කෘතියේ. රිබෙයිරෝගේ ලංකා ඉතිහාසය කියන කෘතියේ වාර්තා කරලා තියෙනවා අපේ රට ගැන එයා වාර්තා කරපු තොරතුරු ටික. ලියන්. රිබෙයිරෝගේ ලංකා ඉතිහාසයේ නැමැති කෘතිය කියලා ලියන්නකෝ. රිබෙයිරෝගේ ලංකා ඉතිහාසයේ නැමැති කෘතිය. රිබෙයිරෝගේ ලංකා ඉතිහාසයේ නැමැති කෘතිය. රිබෙයිරෝගේ
ලංකා ඉතිහාසයේ නැමැති කෘතිය රිබෙයි රෝගේ ලංකා ඉතිහාසයේ නැමැති කෘතිය එහෙනම් මේ ලංකාවට ඇවිල්ලා මේ ලංකාව සියසින් දැකලා ලංකාව ගැන පොතක් ලිව්ව පෘතුගාල ජාතිකයා පෘතුගීසි කාර්යය තමයි අපි කියන්නේ රිබෙයි රෝ කියලා රිබෙයි රෝ ලංකාවට ඇවිල්ලා පොතක් ලිව්ව පෘතුගාල ජාතිකයා කවුද රිබෙයිරෝ රිබෙයිරෝගේ ලංකා ඉතිහාසය මොකක්ද පුතේ රිබෙයිරෝගේ ලංකා ඉතිහාසය ඊළඟ මූලාශ්‍රය ඕලන්දනේ ඊළඟ මූලාශ්‍රය ඕලන්දෙහිවත් ලන්දේසි ලන්දේසි ජාතිකේකුත් ඕලන්ද ජාතිකේකුත් ලංකාවට ඇවිල්ලා මේ ලංකාව සේසින් දැකලා ලංකාව ගැන පොතක් ලිව්වා එහෙම ආපු ඕලන්ද ජාතිකයා කවුද අපි යාට කියනවා කවුරු කියලා Philippus Baldius මොකද්ද කියන්නේ පුතේ ඔව් Philippus Baldius Philippus Baldius Philippus Baldius ලංකාව ගැන වාර්තා කරපු තොරතුරු ටික තියෙනවා Baldius ගේ ලංකා පුරාවෘත්තය කියන කෘතියේ Baldius ගේ ලංකා පුරාවෘත්තය කියන කෘතියේ පැහැදිලිව තියෙනවා Baldius ලංකාව ගැන වාර්තා කරපු තොරතුරු මොනවද කියන එක. ලියන්න Philippus Baldius ගේ ලංකා පුරාවෘත්තය නැමැති කෘතිය කියලා ලියන්නකෝ. Philippus Baldius ගේ Philippus Baldius ගේ Philippus Baldius ගේ ලංකා පුරාවෘත්තය නැමැති කෘතිය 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 එහෙනම් ලංකාවට ආපු ඕලන්ද ජාතිකයා ලන්දේසි ජාතිකයා තමයි Philippus Baldius කියලා කියන්නේ Philippus Baldius ගේ ලංකා පුරාවෘත්තය නැමැති කෘතිය අපි යන අවසාන මූලාශ්‍රයට ඉංග්‍රීසි ඉංග්‍රීසි ජාතිකයෙකුත් බ්‍රිතාන්‍ය ජාතිකයෙකුත් ලංකාවට ඇවිල්ලා ලංකාව ගැන තොරතුරු වාර්තා කරමින් ග්‍රන්ථයක් සම්පාදනය කරා. එහෙම ආපු ඉංග්‍රීසි ලේඛකයා කවුද? ඉංග්‍රීසි ජාතිකයා කවුද? ඔව්. රොබර්ට් නොක්ස් නේද? මොකද නම? රොබර්ට් නොක්ස් නේ පුතේ. මේ රොබර්ට් නොක්ස් කියන ඉංග්‍රීසි ජාතිකයා ලංකාව ගැන තොරතුරු වාර්තා කරපු කෘතියට අපි කියනවා එදා හෙළ දිව කියලා නේද? රොබර්ට් නොක්ස්ගේ කෘතියට කියන්නේ පුතේ එදා හෙළ දිව කියලා. මොකද්ද කියන්නේ? එදා හෙළ දිව නේද? ලියන්න. රොබර්ට් නොක්ස්ගේ එදා හෙළ දිව කෘතිය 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 නේද? රොබර්ට් නොක්ස් කියන්නේ ඉංග්‍රීසි ජාතිකයේ හැබැයි ලංකාවට ආපු ලේඛකයෙක් රොබර්ට් නොක්ස් ආවා Philippus Baldius ආවා රිබෙයිරෝ ආවා ඉබන් බතූතා ආවා චීන ජාතික පාහියන් භික්ෂුව ආවා මේ පස් දෙනාම ලංකාවට ඇවිල්ලා ලංකාව සියසින් දැකලා ලංකාව ගැන තොරතුරු වාර්තා කරපු විදේශික ලේඛකයෝ ලංකාවට ඇවිල්ලාම තොරතුරු වාර්තා කරපු පස් දෙනා මතකද කියන්නේ එක චීන ජාතික පාහියන් භික්ෂුව දෙක අරාබි ජාතික ඉබන් බතූතා තුන පෘතුගාල ජාතික රිබෙයිරෝ හතර ඕලන්ද ජාතික Philippus Baldius පහ ඉංග්‍රීසි ජාතික රොබර්ට් නොක්ස් මොකක්ද ඉංග්‍රීසි ජාතික රොබර්ට් නොක්ස් රයිට් අපි යන ප්‍රශ්න අංක 6ට ඉක්මනින් යන්න ප්‍රශ්න අංක 6න් අහන්නේ මොකක්ද ලංකාවට නැතුව ආවගිය වෙනත් අයගෙන් අසාධනගත කරුණු මත මේ ලංකාව පිළිබඳ තොරතුරු වාර්තා කරපු විදේශික ලේඛකයෙක් හිටියලු ඒගොල්ලෝ කවුද අහනවා එන්නේ නැතුව ආවගිය වෙනත් අයගෙන් අසාධනගත කරුණු මත ලංකාව මෙහෙමලු හරමලු එහෙම නේද අහගෙන ලංකාව ගැන තොරතුරු වාර්තා කරපු විදේශික ලේඛකයෙක් හිටලා තියෙනවා නේද එහෙම ලේඛකයෝ තුන් දෙනෙක් හිටියා ග්‍රීසියේ ග්‍රීසියේ ග්‍රීක ජාතික ලේඛකයෝ තුන් දෙනෙක් කවම කවදාවත් ලංකාවට එන්නේ නැතුව ලංකාව ගැන තොරතුරු වාර්තා කරමින් පොත් ලිව්ව ග්‍රීසි ඉඳගෙන ඒ ආවගේ වෙනත් අයගේ නසා දැනගත් කරුණු මත මට කියන්න ලංකාවට එන්නේ නැතුව
ලංකාවරණ තොරතුරු වාර්තා කරපු ග්‍රීක ලේඛකයෝ තුන්දෙනා මතකද? ග්‍රීක ලේඛකයෝ තුන්දෙනා මතකද? කො කියන බලන්නේ ග්‍රීක ලේඛකයෝ තුන්දෙනා කියන්නේ ඇරිස්ටෝටල් මෙගිස්ටි ඇරිස්ටෝටල් මෙගිස්ටි ඇරිස්ටෝටල් මෙගිස්ටි ඔව් ඇරිස්ටෝටල් මෙගස්තිනීස් ඔනෙසික්‍රීටස් නේද ඇරිස්ටෝටල් මෙගස්තිනීස් ඔනෙසික්‍රීටස් ඇරිස්ටෝටල් ලංකාව ගැන තොරතුරු වාර්තා කරමින් පොතක් ලිව්වා නේද මොකක්ද ඇරිස්ටෝටල් ලිව්ව පොත ඩිමුන්ඩෝ කෘතිය නේද ඇරිස්ටෝටල්ගේ ඩිමුන්ඩෝ කෘතිය මෙගස්තිනීස් ලංකාව ගැන තොරතුරු වාර්තා කරමින් පොතක් ලිව්වා නේද ඒ මොකක්ද ඉන්දිකා කෘතිය නේද මෙගස්තිනීස්ගේ ඉන්දිකා කෘතිය නේ පුතේ මෙගස්තිනීස්ගේ ඉන්දිකා කෘතිය මෙගස්තිනීස්ගේ ඉන්දිකා කෘතිය ඇරිස්ටෝටල්ගේ ඩිමුන්ඩෝ කෘතිය ඔය ඔනෙසික්‍රීටස්ගේ පොතට කියන්නේ ඔනෙසික්‍රීටස්ගේ වාර්තාව කියලා. ඒ පොත නම් කරලා තියෙන්නේම ඔනෙසික්‍රීටස්ගේ වාර්තාව කියලා. එතකොට ඔනෙසික්‍රීටස් මෙගස්තිනීස් අරිස්ටෝටල් මේ තුන් දෙනාම ග්‍රීක ලේඛකයෝ හැබැයි කවදාවත් ඒගොල්ලෝ ලංකාවට ආවේ නැහැ ලංකාවට එන්නේ නැතුව තමයි ලංකාව ගැන තොරතුරු වාර්තා කරලා තියෙන අපි ලියමු ග්‍රීක මූලාශ්‍රය යටම තියෙන එක නේද යටම තියෙන ග්‍රීක මූලාශ්‍රයනේ අන්තිමටම තියෙන ලිය ග්‍රීක මූලාශ්‍රය ලියන් මෙහෙම ලියන් අරිස්ටෝටල්ගේ ඩිමුන්ඩෝ කෘතිය එහෙම ලියන්න ඕන අරිස්ටෝටල්ගේ ඩිමුන්ඩෝ කෘතිය අරිස්ටෝටල්ගේ ඩිමුන්ඩෝ කෘතිය ඇරිස්ටෝටල්ගේ ඩිමුන්ඩෝ කෘතිය ඇරිස්ටෝටල්ගේ ඩිමුන්ඩෝ කෘතිය කමාවා මෙගස්තිනීස්ගේ ඉන්දිකා කෘතිය මෙගස්තිනීස්ගේ ඉන්දිකා කෘතිය මෙගස්තිනීස්ගේ ඉන්දිකා කෘතිය එක ඇරිස්ටෝටල්ගේ ඩිමුන්ඩෝ කෘතිය දෙක මෙගස්තිනීස්ගේ ඉන්දිකා කෘතිය සඳමිනි සුබසිංහගේගේ මයික් එක තමයි ඔන් වෙලා තියෙන්නේ ඔව් ලාලියන්න ඔනෙසික්‍රීටස්ගේ වාර්තාව ඔනෙසික්‍රීටස්ගේ වාර්තාව ඔනෙසික්‍රීටස්ගේ වාර්තාව හා කොතනද කොතනද කියන්නේ ග්‍රීක මූලාශ්‍ර තුනක් තියෙනවානේ ග්‍රීක ලේඛකයෝ තුන්දෙනෙක් හිටියානේ ඇරිස්ටෝටල්ගේ ඩිමුන්ඩෝ කෘතිය මෙගස්තිනීස්ගේ ඉන්දිකා කෘතිය ඔනෙසික්‍රීටස්ගේ වාර්තාව මේ ප්‍රශ්න අහය කතා කරා නේද අර දෙවන වාර විභාගයට අත්ක ලක්ෂණ ටියුට් එකේ පිටු අංක 6 අපි යන් රෝම මූලාශ්‍රයට රෝම රෝම ජාතිකයෝ දෙන්නේ ලංකාවට එන්නේ නැතුව ආවගිය වෙනත් අයගෙන් අසාධනගත කරුණු මත එහි ඉඳන් ලංකාව ගැන තොරතුරු වාර්තා කරා. එහෙම ආපු නැති රෝම ලේඛකයෝ දෙන්නගෙන් එක්කෙනෙක් තමයි ක්ලෝඩියස් ටොලමි කියලා කියන්නේ. ක්ලෝඩියස් ටොලමි. ටොලමි කවදාවත් ලංකාවට ආවේ නැහැ. හැබැයි ටොලමි ලංකාවට නාවා. ටොලමි ලංකාව පිළිබඳ තොරතුරු ඇතුළත් කරමින් කෘතියක් ලිව්වා ඒ ලිව්ව කෘතියට කියනවා පුතේ අපි මොකක් කියලායි භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශයේ කෘතිය කියලා මොකක්ද කියන්නේ භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශයේ කෘතිය එහෙනම් භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශයේ කෘතිය ලියන්නේ කවුද ක්ලෝඩියස් ටොලමි රෝම ජාතික ක්ලෝඩියස් ටොලමි ටොලමිට අමතරව තව රෝම ලේඛකේ ලංකාව ගැන තොරතුරු වාර්තා කරා එන්නේ නැතුව ඒ කවුද ප්ලීනි ප්ලීනි නේද ආපයන්න ප්ලීනිනේ ඔව් ප්ලීනි මේ ප්ලීනි කියන රෝම ජාතිකයා ලංකාව ගැන තොරතුරු වාර්තා කරමින් පොතක් ලිව්වා ඒ පොතට කියන්නේ කොහොමද ඒ කෘතියට පුතේ අපි කියන්නේ නැචුරලිස් හිස්ටෝරියා කෘතිය කියලානේ නේද ඒ කෘතියට අපි කියන්නේ නැචුරලිස් හිස්ටෝරියා කෘතිය එහෙනම් නැචුරලිස් හිස්ටෝරියා ලියන්නේ රෝම ජාතික ප්ලීනි ලංකාවට නැතුව ක්ලෝඩියස් ටොලමි
භූගෝලශාස්ත්‍ර ප්‍රවේශය කෘතියේ ලංකාව ගැන තොරතුරු වාර්තා කරන්නේ ලංකාවට නැතුව ලංකාවට නාපු රෝම ලේඛකයෝ දෙන්නයි එක්කෙනෙක් ක්ලෝඩියස් කොළමි අනිත් කෙනා තමයි ප්ලීනි ප්ලීනි සහ කොළමි කොළමි ප්ලීනි ප්ලීනි කොළමි ලියන් එක රෝම මූලාශ්‍ර ඉස්සරහෙන් ලියන් ක්ලෝඩියස් කොළමිගේ භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශය කෘතිය එහෙම ලියන් ක්ලෝඩියස් ටොලමිගේ ක්ලෝඩියස් ටොලමිගේ භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශය කෘතිය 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 කමාව ප්ලීනි අල්පයන්න ප්ලීනිගේ නැටුරාලිස් හිස්ටෝරියා කෘතිය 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 කොළමි ප්ලීනි රෝම ලේඛකයෝ කොළමි ලිව්වා භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශයේ කෘතිය ප්ලීනි ලිව්වා නැචුරාලිස් හිස්ටෝරියා කෘතිය හොඳයි මට කියන්න ලංකාවට නැතුව ලංකාව ගැන පොතක් ලිව්ව පෘතුගාල ජාතිකයා කවුද ආව නැතුව පොතක් ලිව්ව පෘතුගාල ජාතිකයා මතකද කියන්න බලන්න लंकाव लंकावटा ලංකාවෙන් නැතුව මේ ලංකාව ගැන තොරතුරු වාර්තා කරපු පෘතුගාල ලේඛකයෙක් හිටියා ඒ පෘතුගාල ලේඛකයට පුතේ අපි කියනවා ෆර්නාඕ ඩි කොවේරෝස් පියතුමා කියලා මොකද්ද කියන්නේ ෆර්නාඕ ඩි කොවේරෝස් පියතුමා කියලා අපි කියන්නේ ලියන් ෆර්නාඕ ඩි කොවේරෝස් පියතුමාගේ ලංකාව පිළිබඳ ග්‍රන්ථය එහෙම ලියන් ෆර්නාඕ डी कोवेरोस पियतुमागे लंकाव पिलिबंद ग्रांते फर्नाओ डी कोवेरोस पियतुमागे लंकाव पिलिबंद ग्रांते फर्नाओ फर्नाओ डी कोवेरोस पियतुमागे लंकाव पिलिबंद ग्रांते राइट आसानक चीन मूलाश्रय ने චීන ජාතිකයේ ලංකාවට නැතුව ලංකාව ගැන තොරතුරු වාර්තා කරමින් කෘතියක් සම්පාදනය කරා තොරතුරු වාර්තා කරා ආපු නැති චීන ජාතිකයත් භික්ෂුන් වහන්සේ නමක් නේ මොකද්ද නම හියුන් සියන් භික්ෂුවනේ නේද ලියන් චීන ජාතික හියුන් සියන් භික්ෂුවනේ මෙහෙම ලියන් හියුන් සියන් භික්ෂුවගේ දේශාටන වාර්තාවක ලියන්නකෝ හියුන් සියන් භික්ෂුවගේ දේශාටන වාර්තාව හියුන්සියන් භික්ෂුවගේ දේශාටන වාර්තාව හියුන්සියන් භික්ෂුවගේ ඈ එහෙන්නේ එහෙන්නද ළමා රයිට් හරි හියුන්සියන් භික්ෂුවගේ දේශාටන වාර්තාව මේ පාහියන් භික්ෂුව ලංකා හරි හරි පාහියන් භික්ෂුව ලංකාවට ආවට හියුන්සියන් භික්ෂුව ලංකාවට ආවේ නැහැ ලංකාවට ආපු චීන ජාතිකයා පාහියන් භික්ෂුව ලංකාවට ආවේ නැති චීන ජාතිකයා හියුන්සියන් භික්ෂුව ඔව් පාහියන් ආවා හියුන්සියන් භික්ෂුව ආවේ නැහැ ආපු කෙනා පාහියන් නාපු කෙනා හියුන්සියන් තේරුණා නේද රයිට් හොඳයි ආපු කෙනා පාහියන් නාපු කෙනා හියුන්සියන් හරි නේද
අපි යම් ප්‍රශ්නාංක 7ද ප්‍රශ්නාංක 7ට යම් 7 බලන්න සාහිත්‍යමය මූලාශ්‍ර ප්‍රයෝගී කරගෙන ඉතිහාසයේ හැදෑරීමේදී සැලකිලිමත් විය යුතු කරුණු කීපයකි ඒ මොනවාද ආරගේ පෘතුගීසි මූලාශ්‍රය මොකද්ද ආපු නැති පෘතුගීසි මූලාශ්‍රය තමයි යෝගී ෆර්නාඕ ඩි කොවෙරෝස් පියතුමාගේ ලංකාව පිළිබඳ ග්‍රන්ථය අච්චුපත බලන්න ෆර්නාඕ ඩි කොවෙරෝස් පියතුමාගේ ලංකාව පිළිබඳ ග්‍රන්ථය හොඳයි අපි ඉක්මනින් යන ප්‍රශ්නන් කහකට ඉක්මන් කරා සාහිත්‍යමය මූලාශ්‍ර ප්‍රයෝගී කරගෙන ඉතිහාසයේ හැදෑරීමේදී සැලකිලිමත් විය යුතු කරුණු කීපයකි ඒ මොනවාද ඔබෙන් අහනවා බලා ගන්න සාහිත්‍යමය මූලාශ්‍ර සාහිත්‍යමය මූලාශ්‍ර කියන්නේ පැරණි පොත්පත් එහෙම නැත්නම් ලිපි ලේඛන පැරණි පොත්පත් ලිපි ලේඛන ඔස්සේ ඔබ ඉතිහාසයේ හදාරනවා නම් ඔබ සැලකිලිමත් විය යුතු කරුණු කීපයක් තියෙනවා ඒ කරුණු පිළිබඳ සැලකිලිමත් වෙමින් තමයි ඔබ පැරණි පොත්පත් ඔස්සේ ඉතිහාසය හදාරන්න වෙන්නේ එහෙනම් දරුපටව මම ඔයාලට උගන්වලා තියෙනවා සාහිත්‍යමය මූලාශ්‍ර ප්‍රයෝගී කරගෙන ඉතිහාසයේ හැදෑරීමේදී ඔබ සැලකිලිමත් විය යුතු කරුණු හතරක් තියෙන ප්‍රධාන ඒ කරුණු හතර පිළිබඳව අනිවාර්යයෙන්ම සැලකිලිමත් විය යුතුයි මොකද කරුණු හතරේ පළවෙනි එක එක තමයි මූලාශ්‍රයේ කතුවරයනේ බලන්න ඕන අපි ඉස්සෙල්ලම මේ පොත ලියලා තියෙන්නේ කවුද මූලාශ්‍රයේ කතුවරයා පිරිමියෙක්ද කාන්තාවක්ද භික්ෂුවක්ද විදේශිකයෙක්ද ඔබ සැලකිලිමත් වෙන්න ඕන ඔබ මේ පොත කියවන්න කලින් බලන්න ඕනේ මේ පොතේ කතුවරයා කවුද කියන එක නේද මූලාශ්‍රයේ කතුවරයා පිළිබඳ සැලකිලිමත් විය යුතුමයි නේද මූලාශ්‍රයේ කතුවරයා සැලකිලිමත් විය යුතු ප්‍රධාන කරුණු හතරක් තියෙනවා ඒ හතරෙන් එකක් තමයි මූලාශ්‍රයේ කතුවරයා කවුද කියන එක ලියන්න එක මූලාශ්‍රයේ කතුවරයා එක මූලාශ්‍රයේ කතුවරයා දෙක මොකක්ද දෙක බලන්න ඕනි මේ කතුවරයා මේ මූලාශ්‍රය රචනා කරපු කාලය මේ පොත කොයි කාලේ ලියවිච්ච පොතක්ද ඔබ සැලකිලිමත් විය යුතු දෙවෙනි කරුණ තමයි මූලාශ්‍රය රචනා වූ කාලය ලියන්න දෙක මූලාශ්‍රය රචනා වූ කාලය මූලාශ්‍රය රචනා වූ කාලය ඔබ සැලකිලිමත් වෙන්න ඕනි දෙවෙනි කරුණ තමයි පුතා මූලාශ්‍රය රචනා වූ කාලය මූලාශ්‍රය පළවෙනි එක මොකද්ද මූලාශ්‍රයේ කතුවරයා පළවෙනි එක තමයි මූලාශ්‍රයේ කතුවරයා දෙවෙනි එක තමයි මූලාශ්‍ර රචනා වූ කාලය කොයි කාලේ ලිවිච්ච පොතක්ද කියලා බලන්න ඕනි දෙක තුන මොකද්ද තුන තමයි කතුවරයාගේ අරමුණ මොන අරමුණකින්ද කතුවරයා මේ පොත ලියලා තියෙන්නේ තුන ලියන්න කතුවරයාගේ අරමුණ කතුවරයාගේ අරමුණ කතුවරයාගේ අරමුණ කතුවරයාගේ අරමුණ මොන අරමුණකින්ද ආගමික අරමුණක්ද දේශපාලනික අරමුණක්ද නේද බලන්න ඕනි නේද විවේචනාත්මක අරමුණක්ද මොන අරමුණකින්ද මේ කෘතිය ලියලා තියෙන්නේ කියලා නේද කතුවරයාගේ අරමුණ ඊට පස්සේ බලන්න ඕනි කතුවරයා මේ පොත ලියන්න කරුණු එකතු කරගත්ත විදිය කරුණු සම්පාදනය කරගත්ත විදිය කරුණු හොයාගත්ත විදිය මේ පොත ලියන්න මෙයා දත්ත රැස් කරගත්තේ කොහොමද කියලා අපි සැලකිලිමත් වෙන්න ඕන. ඒ කියන්නේ මොකක්ද? අවසාන කරුණ මොකක්ද? මූලාශ්‍රයට කරුණු සපයාගත් ආකාරය. මොකක්ද? සැලකිලිමත් විය යුතු හතරවෙනි කරුණ තමයි මූලාශ්‍රයට කරුණු සපයාගත් ආකාරය පිළිබඳ සැලකිලිමත් විය යුතුමයි මේ ලියන හතර. මූලාශ්‍රයට කරුණු සපයාගත් ආකාරය මූලාශ්‍රයට කරුණු සපයාගත් ආකාරය මූලාශ්‍රයට කරුණු සපයාගත් ආකාරය මූලාශ්‍රයට කරුණු සපයාගත් ආකාරය
මූලාශ්‍රයට කරුණු සපයාගත් ආකාරය. ඔන්න ඔය කරුණු හතර පිළිබඳ සැලකිලිමත් වී යුතුමයි. පරණ පොත්පත් ඔස්සේ ඔබ ඉතිහාසය හදාරනවා නම් එහෙනම් සාහිත්‍යමය මූලාශ්‍ර ප්‍රයෝගී කරගෙන ඉතිහාසයේ හැදෑරීමේදී ඔබ අනිවාර්යෙන් සැලකිලිමත් විය යුතු කරුණු හතරක් තියෙනවා. එක මූලාශ්‍රයේ කතුවරයා, දෙක මූලාශ්‍ර රචනා වූ කාලය, තුන කතුවරයාගේ ආරමුණ, හතර මූලාශ්‍රට කර්ම සපයාගත් ආකාරය. කියන කරුණු හතර. එක මූලාශ්‍රයේ කතුවරයා, දෙක මූලාශ්‍ර රචනා වූ කාලය, තුන කතුවරයාගේ ආරමුණ, හතර මූලාශ්‍ර කර්ම සපයාගත් ආකාරය. ඔය කරුණු හතර පිළිබඳ සැලකිලිමත් වෙන්න ඕනිමයි ඔන්න ප්‍රාර්ථනා. පරණ පොත්පත් ඔස්සේ ඉතිහාසය හදාරනවා නම් හර නේද? රයිට්. හොඳයි. දැන් අපිට පුළුවන් ප්‍රශ්නාංක 8 ගැන කතා කරන්න. ප්‍රශ්නාංක 8. ප්‍රශ්නාංක 8 ගැන අපි කතා කරමු. සාහිත්‍යමය මූලාශ්‍ර ප්‍රයෝගී කරගෙන ඉතිහාසයේ හැදෑරීමේදී ලැබෙන ප්‍රයෝජන ලියා දක්වන්න. ඔබෙන් අහනවා මේ සාහිත්‍යමය මූලාශ්‍ර ඔස්සේ ඉතිහාසයේ හැදෑරීමෙන් ලැබෙන ප්‍රයෝජන තියනවලු. සුවිශේෂී ප්‍රයෝජන. ඒ කියන්නේ දැන් මේ පුරාවිද්‍යාත්මක මූලාශ්‍ර වලට වඩා සාහිත්‍යමය මූලාශ්‍ර ඔස්සේ ඉතිහාසයේ හැදෑරීමේදී ලැබෙන සුවිශේෂී විශේෂ ප්‍රයෝජන කීපයක් තියනවලු. දැන් බලන්නකෝ සාහිත්‍යමය මූලාශ්‍ර ඔස්සේ ඉතිහාසයේ හැදෑරීමේදී සැලකිලිමත් විය යුතු කරුණු ටිකකුත් තියෙනවා. ඒ වගේම සාහිත්‍යමය මූලාශ්‍ර ඔස්සේ ඉතිහාසයේ හැදෑරීමෙන් ලැබෙන වෙනම ප්‍රයෝජන ටිකකුත් තියෙනවා. ඔබෙන් අහනවා සාහිත්‍යමය මූලාශ්‍ර පැරණි පොත්පත් ඔස්සේ ඉතිහාසයේ හැදෑරීමේදී ඔබට ලැබෙන ඔය කියන ප්‍රයෝජන මොනවද කියලා. එකක් කිය. එක ප්‍රයෝජනයක් කිය. ඓතිහාසික කාලයක් සාහිත්‍යමය මූලාශ්‍ර ඔස්සේ ඉතිහාසයේ හැදෑරීමෙන් ලැබෙන එක සුවිශේෂී ප්‍රයෝජනයක් තමයි අපේ රටේ ඉතිහාසයේ පෙළ ගස්සන්න පුළුවන්. අපේ රටේ ඉතිහාසයේ වෙච්ච අනුපිළිවෙලට පෙළ ගස්සන්න පුළුවන් නේද? يعني අපේ රටේ ඉතිහාසය පෙළ ගස්සන්න පුළුවන්. මේක එකට වුණා, මේක දෙකට වුණා, මේක ඊළඟට ඔහොම වර්තමානයේ ගාවට එනකම් ඉතිහාසය අනුපිළිවෙලට පෙළ ගස්සන්න පුළුවන්. අපි ඒකට කියනවා ඓතිහාසික කාල අනුපිළිවෙල සකසා ගන්න පුළුවන්. ඓතිහාසික කාල අනුපිළිවෙල සකසා ගන්න පුළුවන්. ඒ නිසානේ අපි කියන්නේ අපේ රටේ මුල්ම රාජධානිය මොකක්ද? අනුරාධපුර රාජධානිය. දෙවෙනි රාජධානිය මොකක්ද? පොළොන්නරුව රාජධානිය. තුන මොකක්ද? දඹදෙණි රාජධානිය. හතර යාපහුව. ඔහොම කියලා අපි අපේ රටේ රාජධානි දෙක පෙළ ගස්සනානේ මෙහෙම පල්ලෙහාට නේද? එහෙම පෙළ ගස්සලා තියෙන්නේ සාහිත්‍යමය පොත්පත් උපයෝගී කරගෙන. පොත්පත් ඇසුරෙන් තමයි මෙහෙම අපි යුග ටික හරි ගස්ස ගන්න තියෙන්නේ. එහෙනම් සාහිත්‍යමය මූලාශ්‍ර ඔස්සේ ඉතිහාසයේ හැදෑරීමෙන් ලැබෙන එක ප්‍රයෝජනයක් තමයි ඔබ ඔය කිව්ව ඓතිහාසික කාල අනුපිළිවෙල සකසාගත හැකි වීම. මොකක්ද පුතේ? ඓතිහාසික කාල අනුපිළිවෙල සකසාගත හැකි වීම. ලියන්න ප්‍රයෝජනාංක 1. ඓතිහාසික කාල අනුපිළිවෙල සකසාගත හැකි වීම. ඓතිහාසික කාල අනුපිළිවෙල සකසාගත හැකි වීම. ඔන්න එක ප්‍රයෝජනයක්. ඓතිහාසික කාල අනුපිළිවෙල සකසාගත හැකි වීම. තවරක් කියන්නේ ඓතිහාසික කාල අනුපිළිවෙල සකසාගත හැකි වීම. ඒක. තව එකක් කියන්නේ ඓතිහාසික කාල අනුපිළිවෙල සකසා ගන්න පුළුවන් වගේම අපිට පුළුවන් මේ එක එක යුග අරගෙන එක එක යුග වෙනම අරගෙන ඒ ඒ යුගවල ඒ ඒ අවදිවල ලංකාවේ දේශපාලනය කොහොමද? ලංකාවේ ඒ කාලේ ආර්ථිකය කොහොමද? ඒ කාලේ ලංකාවේ සමාජය කොහොමද? ඒ කාලේ මිනිස්සුන්ගේ සංස්කෘතිය කොහොමද කියලා වෙන වෙනම අධ්‍යයනය කරන්න පුළුවන්. ඒ කියන්නේ අනුරාධපුර යුගයේ වෙනම අධ්‍යයනය කරන්න පුළුවන්. පොළොන්නරුව යුගයේ
වෙනම අධ්‍යයනය කරන්න පුළුවන්. දඹදෙනිය වෙනම අධ්‍යයනය කරන්න පුළුවන්. දැන් අපි අර ඉගෙන ගත්තේ ගම්පොළ කෝට්ටේ යුගාතර ඉතිහාසය හදාරන වැදගත්න කෘති, කෝට්ටේ නුවරාතර ඉතිහාසය හදාරන වැදගත්න කෘති. එහා අපි වෙන වෙනම ඉගෙන ගත්ත මතකද? එහෙනම් අපිට පුළුවන් පැරණි පොත්පත් ඔස්සේ එක එක යුගයන් පිළිබඳ වෙන වෙනම ඉගෙන ගන්න පුළුවන්. අනුරාධපුර යුගයේ දේශපාලන, ඒ කියන්නේ අනුරාධපුර යුගයේ රජවරු කවුද? පොළොන්නරුවේ දේශපාලන, පොළොන්නරුවේ රජකම් රජවරු කවුද? දැන් මම ඔබෙන් අහන්නකෝ මෙහෙම. නිස්සංක මල්ල කියන්නේ මොන යුගයේ පාලකෙක්ද? නිස්සංකම රජකම් කරපු රාජධානිය කිය. නිස්සංක මල්ල අනුරාධපුර යුගයේද? නිස්සංක මල්ල පොළොන්නරුවේද? නිස්සංක දඹදෙනියේද? නිස්සංක මල්ල කියන්නේ පොළොන්නර යුගයේ පාලකේ. නිස්සංක මල්ල කියන්නේ මොන යුගයේ පාලකෙක්ද? පොළොන්නර යුගයේ පාලකේ. එහෙම කියන්නේ අපි පොත්පත් ඔස්සේ තොරතුරු හුවම ලබාගෙන. එහෙනම් සාහිත්‍යමය මූලාශ්‍ර ඔස්සේ ඉතිහාසයේ හැදෑරීමෙන් ලැබෙන තවත් එක ප්‍රයෝජනයක් තමයි එක් එක් යුගවල දේශපාලනික, ආර්ථික, සමාජ හා සංස්කෘතික කටයුතු පිළිබඳ අධ්‍යයනය කළ හැකි වීම. ඊළඟ ප්‍රයෝජනය එක් එක් යුගවල දේශපාලනික ආර්ථික සමාජ හා සංස්කෘතික කටයුතු පිළිබඳ අධ්‍යයනය කළ හැකි වීම. Right. එහෙනම් සාහිත්‍යමය මූලාශ්‍රමගින් ලැබෙන දෙවෙනි ප්‍රයෝජනයේ ලිව්වා එක් එක් යුගවල දේශපාලනික, ආර්ථික, සමාජ හා සංස්කෘතික කටයුතු පිළිබඳ වෙන වෙනම අධ්‍යයනය කරන්න පුළුවන්. ඒ දෙවෙනි ප්‍රයෝජනය. තව ප්‍රයෝජනයක් කිය. දීපවංශයේ කියන පොතේ යම් තොරතුරක් වාර්තා කරලා තියෙනවා. අපිට ටිකක් පිළිගන්න අමාරුයි. ඒ අවිශ්වාසයි. එහෙම වෙන්න පුළුවන්ද? අපිට හැඟෙන්න පුළුවන්. දීපවංශයේ යම් තොරතුරක් තියෙනවා. හැබැයි දීපවංශේ වාර්තා කරපු මේ තොරතුර තවත් පොත් දෙක තුනකින් අපිට මුණ ගැහුණත් මොකෝ වෙන්නේ? අපිට පිළිගන්න පුළුවන් නේද? ඒක සත්‍ය. ඒක ඇත්ත. හරි තොරතුරක් කියලා අනාවරණය කරගන්න පුළුවන්ද බැරිද? ඒක සත්‍ය ඇත්ත. හරි තොරතුරක් කියලා අනාවරණය කරගන්න පුළුවන් නේද? ඒක සාහිත්‍යමය මූලාශ්‍රවලින් ලැබෙන තවක ප්‍රයෝජනයක්. අපි ඒකට කියනවා මෙහෙම. එක් මූලාශ්‍රයක් මගින් ලැබෙන තොරතුරු තවත් මූලාශ්‍රයක් මගින් සනාථ කරගන්න පුළුවන්ද බැරිද? සනාථ කරගන්න පුළුවන් නේද? ලියන්න තුන. එක් මූලාශ්‍රයක් මගින් ලැබෙන තොරතුරු තවත් මූලාශ්‍රයක් මගින් සනාථ කරගත හැකි වීම. එක් මූලාශ්‍රයක් මගින් ලැබෙන තොරතුරු තවත් මූලාශ්‍රයක් මගින් තහවුරු කරගත හැකි වීම. Right. දැන් ප්‍රයෝජන තුනක් කිව්වා. සාහිත්‍යමය මූලාශ්‍ර ඔස්සේ ඉතිහාසයේ හැදෑරීමෙන් ලැබෙන ප්‍රයෝජන තුනක් කිව්වා. තුන්වෙනි එක තමයි එක් මූලාශ්‍රයක් මගින් ලැබෙන තොරතුරු තවත් මූලාශ්‍රයක් ඔස්සේ සනාථ කරගන්න පුළුවන්. අනිත් එක මොකක්ද? හතර. අපේ රට සමග සබඳතා පැවැත්වූ
විදේශීය රටවල් මොනවද කියලා අවබෝධයක් ලබා ගන්නත් පුළුවන් පැරණි පොත්පත් ඔස්සේ. ඒ කියන්නේ රටක විදේශීය සබඳතා පිළිබඳ හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් සාහිත්‍යමය මූලාංශ ඔස්සේ. ලෙන් ප්‍රයෝජනාංක 4. රටක විදේශීය සබඳතා පිළිබඳ අවබෝධයක් ලබාගත හැකි වීම. රටක විදේශීය සබඳතා පිළිබඳ රටක විදේශීය සබඳතා පිළිබඳ අවබෝධයක් ලබාගත හැකි වීම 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 ඔන්නෝම තමයි සාහිත්‍යමය මූලාශ්‍ර ඔස්සේ ඉතිහාසය හැදෑරීමෙන් ලැබෙන ප්‍රයෝජන ප්‍රධාන ප්‍රයෝජන හතරක් තියෙනවා ඔය හතර අනිවාර්යෙන් මතක තියාගන්න ඕනි අර නේද රයිට් ඔය හතර අනිවාර්යෙන් මතක තියෙන්න ඕනි හොඳයි දැන් බලන්න ප්‍රසාක නමේ ප්‍රසාක නමේ කතා කරන්න කලින් මම පොඩ්ඩක් දැනුවත් කිරීමක් කරන්න හිතුණා දැන් නොවැම්බර් මාසේ අපිට ඔන්ලයින් එක කරන්න වෙන්නේ තාම රජේ නිකුත් කළා නැහැ නොවැම්බර් මාසේ කොහොමද හෝල් ක්ලාස් කරන්න කියලා විදිය ඒකේ උපදෙස් පත්‍රිකාව අවසර පත්‍රිකාව නිකුත් කළා නැහැ ඒ නිසා අපිට නොවැම්බර් මාසේ මම හිතනවා ඔන්ලයින් ක්ලාසස් පටන් ගන්න ලේසි වෙන එකක් නැහැ හරිද අපිට මේ හෝල් ක්ලාස් කෙලිම ඔන්ලයින් තමයි නොවැම්බර් මාසේ යන්න වෙන්නේ අපිට අපි වුණා ගන්නේ සර් ඈ නෑ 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 මං අහන් ඉන්න නොවැම්බර් මාසෙම ඔන්ලයින් තමයි යන්නේ හරිද අපි හිතමුකෝ දෙසැම්බර් හෝල් ක්ලාස් පටන් ගත්තා කියලා දෙසැම්බර් හෝල් ක්ලාස් පටන් ගත්තත් ඔන්ලයින් ක්ලාස් එක දිගටම යනවා ඒක වෙනම ටයිම් එකක් ඇඩ් කරගෙන මේ ටයිම් එක වෙනස් කරලා ඇඩ්ජස්ට් කරගෙන ඔන්ලයින් ක්ලාසස් එකක් වෙනම යනවා හරිද එතකොට ඒක වෙනම යන විදිය ඒ වගේම අපි තියරි ක්ලාස් දැන් හෝල් ක්ලාස් පටන් ගත්තත් ඔන්ලයින් එකේ වෙනම රිවිෂන් එකකුත් වෙනම යනවා හැමෝටම පැයකමාරක සතියට පැයකමාරක රිවිෂන් එකක් යනවා අපි වෙනම හරි නේද ඔන්ලයින් ප්‍රලේසියා ක්ලාස් ගන්න ඕනේ නැහනේ ගෙදරින්දා අපි හිතමු කොරේ අතහමාර කියලා අතහමාර නේද 10 වෙනකම් පැයකමාරක පේපර් එකක සාකච්ඡා සතියට එක දවසක් අරන් අපිට වැඩි ටික ලේසිනේ නේද අපි ගෙදර ඉන්නවා නේද මම තීරණ කරන්න බෑ සර් ආ පේපර් කරන්න බෑ ඒ කියන්නේ එන පේපර් කරන්න බෑ කියන්නේ බෑ සර් V5 ගහමුද හා හා හොඳයි රයිට් පොඩ පිස්සු නෑ නෑ එයාට පිස්සු ඕ නෑ නෑ පොඩ කතා කියන්නේ නෑ නෑ ඒක නෙමෙයි මම මට කියන දෙන්නකෝ එයාට තාම පිස්සු නෑ හරිද පිස්සු හැදීගෙන එන්නේ ආව පිස්සු වැටෙන්නේ කොයි කාලෙද දන්නවද පිස්සු වැටෙන දෙමාපියෙක් වුණ කාලෙට දැන් ඔය හාදයා ඔහොම ඔය වයසෙම ඉන්නේ නැහනේ ඔය හාදයාගේ වයස නතර වෙන්නේ නැහනේ ඔහොම ගිහිල්ලා ඔය හාදයා කොහේ හරි ලෝකකින් මේ ලෝකෙන් හරි කොහේ රටකින් හරි කොහේ හරි ගෑල් ළමෙක් උස්සන් එනවා කසාද බැඳ ගන්නවා ධර්මල්ලොත් ලැබෙනවා දෙමාපිය වෙනම වුණාම අන්න තේරෙනවා ෆ්‍රී ෆයර් ගහපු එකේ තරම තේරුණා නේද? එතකන් අර හැලිය උණු වෙනකන් දඟලන කකුලුව ටික වගේ කකුලුව වගේ විනිහ දැන් ෆන් එකේ අම්මා තාත්තා කන්න දෙනවා. අම්මා තාත්තා මුදල් දෙනවා, ඩේටා දෙනවා. ෆෝන් එක කරන් දෙල මිනිහා ෆ්‍රී ෆයර් ගහ ගහ ඉන්නවා. අර නේද? අවුලක් නෑ. දැන් සපත ඉන්නානේ ෆ්‍රී ෆයර් ගහලා. ඈ? ගුණකෙත් හොඳ එක. නෝ, ඒක තමයි. ඊට පස්සේ නෑ නෑ. අන්න අවුරුදු 25 30ක් විතර වුණාම හරිද තමන්ගේ එක වයස යාළුවෝ දොස්තර මහත්වරු ඉංජිනේරු මහත්වරු සමහර අය කොරට ගිහිල්ලා හොඳ ව්‍යාපාර කරනවා බිස්නස් කරනවා හොඳ ඈ බැංකුවේ වැඩ කරන හොඳ ගෙවල් හදලා යාන වාහන අරගෙන ඉඩම් කඩම් අරගෙන හොඳ සැපවත් ජීවිතයක් හොඳ විධිමත් ජීවිතයක් ඔබේ යාළුවෝ ගත කරනකොට මිනිහට ෆ්‍රී ෆයර් මතක් වෙනවා නින්ද නොයා මතක් වේ නින්ද යන්නෙත් නෑ ෆ්‍රී ෆයර් මතක් වේ එතකොට
හරිද? එතකොට හරි. නේද? ඔහොම කියන්නේ පස්සේ. නෑ එහෙම කියන වෙනවා. ඈ? එතකොට තමයි නියම ෆ්‍රී ෆයර් මතක් වෙන්නේ. එතකොට කොනකින් කොනකින් ලාවට මාවත් මතක් වෙයි අකු අදිස්ස මේ කතාව කිව්වා නේදත් කියලා. නේද? ආන් රයිට්. අපිට කරන්න පුළුවන් පුතේ අවුරුදු 10ක් නම මාමී मुखद अब उधर क्या है? एक गेम में क्या हुआ मुझे तो कदम नहीं आता था ना। फोन के डेटिंग वाले नहीं एक गेम में क्या हुआ मुकुट पे ना जब मां क्या नहीं क्या ना करना विला भी पार्टन कराना तो ये ना विला क्या पकड़ रखे ना मां गेम वो ना गेम का फ्री फायर बैठे ना आईजीआई हरी वो ना गेम में का मुना गेम में क्या हुआ इ ගේම් ගහනවා කියන්නේ තමන්ගේ ජීවිතේ විනාශයිනේ. හරිද? සර් මගේ ජීවිතේ විනාශුන්නේ නැහනේ. මම තාම සීපයන්නේ. ඔව් මම දන්නවා. තාම නැහැ පුතේ. වාගේ කාලේ තාම ආවේ නැහැ. වට තවරු 30ක් විතර වුණාම වාගේද මම හොයාගන්න දනගාලා සඳලා සමාවත් යන්නේ. සපරාද සර් මම බාධා කරා කියලා. ඔව්. අපි යන් ඉස්සරහට. නැහැ මේ මෝඩකම තාම තේරෙන්නේ නැහැ නේද? තේරෙන කාලයක් යනවා. මිනිස්සුන්ට අත්දැකීමෙන් තමයි හැම දෙයක් ගොඩක් දේවල් තේරු කරගන්න. තොර පෙරහැර ගිහිලි ඉවරනේ මිනහට ෆ්‍රී ෆයර් ගහන එකේ ආදීනවා තේරෙනකොට පෙරහැර ගිහිලි ඉවරනවාද රයිට් අංක 9 ඒක විශ්වාසය අංක 9 අනුරාධපුර පොළොන්නරුව යන දලාසත ශිෂ්ටාචාරයේ ඉතිහාසයේ හැදෑරීමට උපකාරී වන සාහිත්‍යමය මූලාශ්‍ර කීපයක් නම් කරන්න හරණේද රයිට් ඔබෙන් අහනවා අනුරාධපුර පොළොන්නරු යුග දෙකේ ඉතිහාසයේ හැදෑරීමට වැදගත් වන පොත් කීපයක නම් ලියන්න කියලා. අපි ළමයි දන්නවා මේ වෙනකොට අනුරාධපුර පොළොන්නරු යුග දෙකට කියන තනමක් තියනවානේ. ආගෙන් අනුරාධපුර පොළොන්නරු යුග දෙකට කියන තනි එක නමක් තියෙනවා. ඒ තමයි දලාස ශිෂ්ටාචාර. එහෙම නැත්නම් කියනවා රජරට ශිෂ්ටාචාරය කියලා නේද? දලාස ශිෂ්ටාචාරයේ හෙවත් රජරට ශිෂ්ටාචාරය මෙන්න මේ රජරට ශිෂ්ටාචාරයේ පිළිබඳ තොරතුරු හදාරන්න පුළුවන්. ෆ්‍රී ෆයර් මාර්ගයෙන් අද්දන්න පුළුවන්. ඉක්නේ ආයතනතර එහෙම කිල් ගන්න පුළුවන්. මොනවද රිමූව් කරන්න? ඒ මෝඩයෝ ඌරුවෙක් වයින්නම්කෝ. පාලගන්නේ සර්. පාලගන්නේ සර්. අපිරියන්. එක්සම් ගොංකම ප්‍රදර්ශනය කරන්න ඕන. ඕල් ගැලි කන්නේ. සර් ඔගාව රිමූව් කරනකොට රිපෝට් කියලා තියෙන එකත් ඔබන්න සර්. නෑ මෙහෙම කරා. රිපෝට් කියලා තියෙන. එහෙම නෙවෙයි. ඔය ඔය ළමයා ඇත්තට මට හොයලා ඉන්න තැන කියලා දෙන්න හොයලා දෙන්නක් දැක්දාලා කොහෙන් හරි. ඔයන්නේ කොහොමද? බොරු නමක් නමක් දැන්නේ සදාන් හෙල් දෙන්න. බොරු නමක් නේද? ලොකේෂන් ගියා කරන්නේ. සාහන් කියලා සාහන් ඉතින් බොරු එකක් එන්නේ. නෑ. ඔය නම කාඩයක් දාලා. ඔය කටහඬ හුරු ළමයා ඇති ඉස්කෝලේ. ඔයාගේ ඉස්කෝල ළමයන්ගේ කටහඬ හුරු ළමයන් දරුවෝ ඇති. ක්ලාස් එකේ හුරු නමකට WhatsApp message එකක් දාන මේ කවුද කියලා. මම එතකොට හොයාගන්න. හරිද? ලීට කාඩ් එකක් දෙන්න. කාඩ් එකක් දාලා දෙන හොයලා දෙන්න. ඒ කවුද සර් ලංකාවේ ඉන්නේ කියන එක? මම දන්නේ නෑ හොයලා දෙන්නකෝ. අපි ඉස්සරහට යමු. දැන් නම දාලා ඉන්නේ ලංකාවේ ඉන්නේ කියන. ආව්. අනුරාධපුර පොළොන්නරු යුග දෙකේ ඉතිහාසය හදාරන්න පුළුවන් ග්‍රන්ථ කීපයක් තියෙනවා. මොනවාද මේ යුග දෙකේ ඉතිහාසය හදාරන අධගතන ග්‍රන්ථ? එකක් තමයි බෝධි වංශය. ධාතු වංශය. දීප නෑ. බෝධි වංශය. ධාතු වංශය. ූපවංශය සද්ධර්මාලංකාරය සහ මොකද්ද පූජාවදී කියන පොත් පහනේ මේ පොත් පහෙන් අහගෙන පුතා හොඳ ළමයි වගේ මේ ග්‍රන්ථ පහෙන් අපිට පුළුවා අනුරාධපුර පොළොන්නරු යුග දෙකේ ඉතිහාසය හදාරන්න පොත් පහ කියන්නේ බෝධි වංශයෙන් පුළුවා ධාතු වංශයෙන් පුළුවා බෝධි වංශය ධාතු වංශය ූපවංශය සද්ධර්මාලංකාරය සහ පූජාවලිය කියන පොත් පහෙන් පුළුවා
අනුරාධපුර පොළොන්නරුව යුග දෙකේ ඉතිහාසය හදාරන්න. ලියන පොත් පහ. බෝධි වංශය ලියන්. බෝධි වංශය බෝධි වංශය බෝධි වංශය ධාතු වංශය බෝධි වංශය ධාතු වංශය තූප වංශය බෝධි වංශය ධාතු වංශය තූප වංශය නමේ නේද ඔ නමෙත් බෝධි වංශය ධාතු වංශය තූප වංශය සද්ධර්මා ලංකාරය සද්ධර්මා ලංකාරය සද්ධර්මා ලංකාරය සද්ධර්මා ලංකාරය සද්ධර්මා ලංකාරය next one පූජාවලිය next one පූජාවලිය හරි නේද next one පූජාවලිය හරි එහෙනම් දරුපතා හයක් තියෙනවා හයක් තුනට පහයි වැඩගත් වෙන එකක් රූලක් වැඩිපුර තියලා තියෙන හරි දැන් වාට මතක ඇති අපි ඉගෙන ගත්තා මේ ග්‍රන්ථ පහ බෝධි වංශය ධාතු වංශය තූප වංශය සද්ධර්මාලංකාරය සහ පූජාවලිය මේ පොත් පහෙන් අපිට පුළුවන් අනුරාධපුර පොළොන්නරුව යුග දෙකේ ඉතිහාසය වෙනම හදාරන්න නේද මේ යුග දෙක පිළිබඳ හොඳට හදාරන්න පුළුවන් මේ ග්‍රන්ථ පහ ප්‍රයෝගී කරගෙන කියන්නේ පොත් පහ බෝධි වංශය ධාතු වංශය තූප වංශය සද්ධර්මාලංකාරය සහ පූජාවලිය කියන පොත් පහ ප්‍රයෝගී කරන් පුළුවන් මේ යුග දෙකේ ඉතිහාසය හදාරන්න ඉක්මනින් යන් 10ට 10 බලන්න කෝට්ටේ යුගයේ සිට මහනුවර යුගයේ දක්වා මෙරට ඉතිහාසයේ හැදෑරීමට උපකාරී වන සාහිත්‍යමය මූලාශ්‍ර නම් කරන්න. ඔබෙන් අහනවා කෝට්ටේ මහනුවර යුග දෙකේ කෝට්ටේ මහනුවර යුග දෙක අතර ඉතිහාසයේ හදාරන වැදගත් වෙන ග්‍රන්ථ කීපයක නම් ලියන්නලු. තේරුණා නේද? කෝට්ටේ නුවර යුග දෙක අතර ඉතිහාසයේ හදාරන වැදගත් වෙන කෘති තියෙනවා සංදේශ කාව්‍ය කීපයක් අපිට පුළුවන් සංදේශ කාව්‍ය කිහිපයකින් කෝට්ටේ මහනුවර යුග දෙක අතර ඉතිහාසය හදාරන්න මොනවද සංදේශ කාව්‍ය මේ යුග දෙක අතර ඉතිහාසය හදාරන අධගත්තන සංදේශ කාව්‍ය මොනවද මයුර සංදේශය තිසර සංදේශය සවිහිණි සංදේශය නේ ප්‍රධාන අච්චුපතේ දීලා තියෙන තුනනේ පහයි ඔබේ පෙළපතේ දීලා තියෙනවා මයුර තිසර සලලිහිණි කියන සංදේශ කාව්‍ය ඔස්සේ පුළුවන්ලු කෝට්ටේ මහනුවර යුගාතර ඉතිහාසය හදාරන්න. ලියන් සංදේශ කාව්‍ය තුන ලියන්. මයුර කමාවා තිසර කමාවා සලලිහිණි යන සංදේශ කාව්‍ය කියලා ලියන්නකෝ. මයුර තිසර මයුර කමාවා තිසර කමාවා සලලිහිණි යන සංදේශ කාව්‍ය මයුර තිසර සලලිහිණි යන සංදේශ කාව්‍ය මයුර තිසර සලලිහිණි යන සංදේශ කාව්‍ය මයුර තිසර සලලිහිණි කියන සංදේශ කාව්‍ය වලින් පුළුවන් කෝට්ටේ මහනුවර යුග දෙක අතර ඉතිහාසයේ හදාරා ඊට අමතරව එක ප්‍රශස්ති කාව්‍යකනොත් පුළුවන් නේද මේ යුග දෙක අතර ඉතිහාසයේ හදාරා වැඩගත්න ප්‍රශස්ති කාව්‍ය මොකක්ද? පරකුම්බාසිරිත නේද? පරකුම්බාසිරිත කියන ප්‍රශස්ති කාව්‍යෙන් පුළුවන් නේ පුතේ කෝට්ටේ මහනුවර යුග දෙක අතර ඉතිහාසයේ හදාරා ලියන් පරකුම්බාසිරිත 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 හොඳයි පරකුම්බාසිරිතෙන් පුළුවා කෝට්ටේ නුවර යුග දෙක අතර ඉතිහාසය හදාරන්න. ඒ වගේම හතන් කාව්‍ය තුනකින් හතන් කාව්‍ය තුනකින් කොල්ලෝ පුළුවන් නේද කෝට්ටේ මහනුවර යුග දෙක අතර ඉතිහාසය හදාරන්න. කියන හතන් කාව්‍ය තුන ඉංග්‍රීසි හටන සීතාවක හටන කොන්ස්තන්තිනු හටන කොන්ස්තන්තිනු දෙසා මතකයිනේ කොන්ස්තන්තිනු දෙසා මතකදනේ කොන්ස්තන්තිනු දෙසා 1630
රන්දෙනිවෙල සටන මෙහෙවන පෘතුගීසි කපිතාන් කොන්ස්තන්තිනෝ දසා නේද? රයිට්. හටන් කාව තුන ලියන්නකෝ. ඉංග්‍රීසි හටන ලියන්න. ඉංග්‍රීසි හටන. ඉංග්‍රීසි හටන. සීතාවක හටන. ඉංග්‍රීසි හටන. සීතාවක හටන. කොන්ස්තන්තිනෝ හටන. ඉංග්‍රීසි හටන. සීතාවක හටන. කොන්ස්තන්තිනෝ හටන. ඉංග්‍රීසි හටන. සීතාවක හටන. කොන්ස්තන්තිනෝ හටන කියන හටන් කාව්‍ය තුනෙන් පුළුවන් ගම්පල කෝට්ටේ සෝරි කෝට්ටේ මහනුවර යුග දෙක අතර ඉතිහාසය හදාරන්න. හරිද? අවසාන ප්‍රශ්නේ 11 බලා ගන්න. ගම්පල යුගයේ සිට කෝට්ටේ යුගය දක්වා තොරතුරු හැදෑරීමට හැකි සාහිත්‍යමය මූලාශ්‍ර දෙකක් නම් කරන්න. ඔබෙන් අහනවා ගම්පල කෝට්ටේ යුග දෙක අතර ඉතිහාසය හදාරන වැදගත් වෙන කෘති දෙකක් ලියන්නලු. ගම්පල කෝට්ටේ යුග දෙක අතර මොනවද? ඔව්. නිකාය සංග්‍රහය හෙවත් ශාසනාවතාරයයි රාජාවලියයි නේ. ඔව්. දේශපාලනික තොරතුරු ඇතුළත් රාජාවලියේ නොයි ශාසනික තොරතුරු ඇතුළත් නිකාය සංග්‍රහය නොයි පුළුවන්ලු ගම්පල කෝට්ටේ යුග දෙක අතර ඉතිහාසය හදාරා නේද? එහෙනම් ලියන්න 1. ශාසන ඉතිහාසයේ පිළිබඳ එහෙම ලියන්න. ශාසන ආගමක තොරතුරු තියෙන්නේ. ශාසන ඉතිහාසයේ පිළිබඳ තොරතුරු ඇතුළත් නිකාය සංග්‍රහය. ශාසන ඉතිහාසයේ පිළිබඳ තොරතුරු ඇතුළත් නිකාය සංග්‍රහය. ඔව්. කියන්න. කොතනද කරන්නේ? 10 වෙනි ප්‍රශ්නේනේ. 11 නේ 11. ශාසන 11. ශාසන ඉතිහාසයේ පිළිබඳ තොරතුරු ඇතුළත් නිකාය සංග්‍රහය. ශාසන ඉතිහාසයේ පිළිබඳ තොරතුරු ඇතුළත් නිකාය සංග්‍රහය. මේ පොතට විශේෂ නමක් කියනවානේ. මොකක්ද කියන්නේ? ශාසනාවතාරය කියලා. නිකාය සංග්‍රහයට කියන විශේෂ නම අන්වර්ධ නාමය තමයි ශාසනාවතාරය. නිකාය සංග්‍රහය ශාසනාවතාරය. 2. දෙවෙනි පොත ලියන්න. දේශපාලන ඉතිහාසයේ පිළිබඳ තොරතුරු ඇතුළත් දේශපාලන ඉතිහාසයේ පිළිබඳ තොරතුරු ඇතුළත් රාජාවලිය. දේශපාලන ඉතිහාසයේ පිළිබඳ තොරතුරු ඇතුළත් රාජාවලිය. දේශපාලන ඉතිහාසයේ පිළිබඳ තොරතුරු ඇතුළත් රාජාවලිය. එතකොට රාජාවලියේ නොයි නිකාය සංග්‍රහයනොයි පුළුවන් ගම්පල කෝට්ටේ යුග දෙක අතර ඉතිහාසය හදාරන්න නේ පුතේ. ගම්පල කෝට්ටේ යුග දෙක අතර ඉතිහාසය හදාරන්න පුළුවන් ඔය පොත් දෙකේ. රයිට්. ප්‍රශ්න 11කි. 10 ප්‍රශස්ත කාව්‍ය කියන දේ පොඩ්ඩක්. ප්‍රශස්ති කාව්‍යයට උත්තරේ තමයි පරකුම්බා සිරිත. දැන් 11 එක මොකද්ද? හටන් කාව්‍යෙට මොකද? හටන කාව්‍ය තුනයිනේ. ඉංග්‍රීසි හටන, සීතාවක හටන, කොන්ස්තන්තිනෝ හටන. ඉංග්‍රීසි හටන, සීතාවක හටන, කොන්ස්තන්තිනෝ හටන. 11 එකට එන්නේ ආගමික තොරතුරු ඇතුළත්, දැන් ශාසනික තොරතුරු ඇතුළත් නිකාය සංග්‍රහය. රයිට්. ඒ හටන් කාව්‍යෙට මොකද දෙන්නේ? හටන් කාව්‍ය තුනක් තියෙනවා ළමයි දැන් කිව්වේ. හටන් කාව්‍ය තුන. සීතාවක හටන, ඉංග්‍රීසි හටන, කොන්ස්තන්තිනෝ හටන. ඔව්. හරි. එතකොට ප්‍රශ්න 11කි. අහන් ඉන්න. මේ ප්‍රශ්න 11න්ම මතක් කරේ ඔයාලගේ පෙළපොතේ පළවෙනි පාඩමනේ. ඉතිහාසයේ හැදෑරීමේ මූලාශ්‍ර. ඉතිහාසයේ හැදෑරීමේ මූලාශ්‍ර කියන පාඩම තමයි ඒ ප්‍රශ්න 11න් මතක් කරේ. ප්‍රශ්න 12 ඉඳලා තියෙන දෙවෙනි පාඩම. ශ්‍රී ලංකාව ජනාවාස වීම කියන පාඩම තමයි ප්‍රශ්නාංක 12 ඉඳලා තියෙන අද කතා කරන්නේ නැහැ. මෙතනින් අතර කරලා අපි යනවා ඔය ටියුට් එකේ තියෙන පින්තූර එකතුවා. ඔය ටියුට් එකේ පින්තූර එකතුවක් තියෙනවානේ. ඔය පින්තූර එකතුවට යන් අපි.
පින්තූර එකතු වෙ බලන්න මේ පිටු අංක 18 තියෙන පින්තූර අංක 1 කියලා දාලා 1 2 3 කියලා දාලා දාලා තියෙනේද පින්තූර අභ්‍යාස ටික දැක්කද अंकूर टिकाटूर दिटुअंक दहाटे पिंतूर හයක් දාලා ඇති අන්නේ පින්තූර හය අපි සකච්ඡා කරගමු අද පින්තූර අංක 1 බලන්න මේ පිටු අංක 18 පින්තූර අංක 1 ඉන්නේ දාර්ශනිකයෙක් නේ කවුද මේ දාර්ශනිකයා ක්ලොඩියස් ටොලමි ඔව් ලියන කවුද ඔව් පින්තූර අංක 1 ක්ලොඩියස් ටොලමි ලියන් පින්තූර අංක 1 A ක්ලොඩියස් ටොලමි ක්ලොඩියස් ටොලමි තමයි මේ ඉන්නේ Claudius Ptolemy Ptolemy නේද භූගෝල විද්‍යාඥයෙක් කියන්නේ Ptolemy කියන්නේ මෙයාගේ වෘත්තිය මෙයා භූගෝල විද්‍යාඥයෙක් Claudius Ptolemy මෙතුමා කවර ජාතිකයෙක්ද Claudius Ptolemy මොන ජාතිකයෙක්ද අහනවානේ ඔබ අහනවා Ptolemy මොන ජාතිකයෙක්ද කියලා පින්තූර ළඟ අච්චු පොතේ පින්තූරේ ළඟ දීලා තියෙන්නේ Ptolemy ග්‍රීක රෝමානු ජාතිකයෙක් කියලානේ ग्रीक रोमानुविक तमाय क्लोडियस टॉलमी लिया ग्रीक रोमानुविकी ग्रीक रोमानु जाति के तमाय क्लोडियस टॉलमी मैं कराने पिटवान का दहाट है हरद क्लोडियस टॉलमी ग्रीक रोमानु जाति के ग्रीक रोमानुविक तमाय क्लोडियस टॉलमी සී ඊළඟට අහනවා මෙතුමා ලංකාව පිළිබඳව තොරතුරු තුනක් කරලා ලියු ග්‍රන්ථයේ කුමක්ද Ptolemy මේ බලන්නකො මේ ගැල්ලා මේක හරි කාගෙන මයික් එක කොනලා සද්දෙනේ ඉවංක ජයවර්ධන කියලා හරි Ptolemy ලංකාව පිළිබඳව තොරතුරු තුනක් කරමින් ලියු කෘතියක් අපි සාකච්ඡා කරන්න අපේ ළමයි දන්නව මොකක්ද भूगोल शास्त्र प्रवेश कृतिय लियान भूगोल शास्त्र प्रवेश कृतिय भूगोल शास्त्र प्रवेश कृतिय Ptolemy ලංකාව පිළිබඳ තොරතුරු වාර්තා ක්‍රමෙන් කෘතියක් ලිව්වා ඒකට කියව පොතේ අපි භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශ කෘතිය කියලා ප්‍රශ්න අංක 4 අහනවා මෙතුමා ජීවත් වූ නගරය Ptolemy ජීවිතේ වැඩි කාලයක් ගෙවා දැම්මේ Ptolemy के जीवित वेडि कालयक मेया जीवत्ते ने ईजिप्तुव किन राटे जनप्रिय वेलंद नगरयक तिबुना अलेक्सांड्रियाव कियला मोकक्द अलेक्सांड्रियाव कियला ईजिप्तुवे अलेक्सांड्रिया नगरये तमाय Ptolemy जीविते वेडि कालयक गेवा दैम्मे एहेनम लियन Ptolemy वेडि कालयक जीवत्तुने कोहेद ईजिप्तुवे अलेक्सांड्रिया नगरये एहेम लियन ईजिप्तुवे अलेक्सांड्रिया नगर ये ईजिप्त वे अलेक्सांड्रिया नगर ये तमाय Ptolemy वेडिकाले आप जीवत पलाती हैं अबे महान वसा प्रश्न विद्य है Ptolemy जीवत तू काले Ptolemy जीवत ते चकाले माता कद क्रिस्तु वर्ष क्रिस्तु वर्ष अनुवेशित एकसी हटाट दक्का नेद क्रिस्तु वर्ष अनुवेशित එකසිය හැට අට දක්වා තමයි Ptolemy ජීවත් වෙලා තියෙන අවුරුදු 78ක් වගේ නේ අවුරුදු 78ක් විතර තමයි Ptolemy ජීවත් වෙලා තියෙන්නේ ලියන් ක්‍රිස්තු වර්ෂ 90 සිට 168 දක්වා Ptolemy ජීවත් වෙච්ච කාලය එහෙනම් ඔන්න පින්තූර අංක කේ ඉන්නේ පින්තූර අංක 1 Claudius Ptolemy ග්‍රීක රෝමානුවෙක් වෙච්ච Claudius Ptolemy ඉන්නේ Ptolemy වැඩිපුර ජීවත් වුනේ ඊජිප්තුවේ अलेक्सांड्रिया नगर Ptolemy ලංකාව ගැන තොරතුරු වාර්තා කරන පොතක් ලිව්වා භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශය කියලා. හොඳයි. අපි යම් පින්තූර අංක දෙකට. පින්තූර අංක දෙකේ තියෙන්නේ ඔබ කිව්වේ මොන ජාතියේ සෙල් ලිපියකට උදාහරණයක්.
සෙල්ලිපිට උදාහරණයක් කිව්වේ මේ තියෙන්නේ ලංකාවේ මොන ගැහිච්ච ලොකුම සෙල්ලිපිය ලංකාවේ හමු වෙන දිගම සෙල්ලිපිය ඒ තමයි ගල් පොත ශිලා ලේඛනය නේද එහෙනම් පින්තුරාංක දෙක පුතේ ගල් පොත ශිලා ලේඛනය ගල් පොත ශිලා ලේඛනය තමයි පින්තුරාංක දෙක කියලා කියන්නේ ගල් පොත ශිලා ලේඛනය ඔබෙන් අහනවා මේ ගල් පොත ශිලා ලේඛනය තියෙන්නේ කොහෙද කියලා ද ඔබට දක ගන්න ඕන නම් ඔබට සේසින් මේක නාවන්න ඕන නම් ඔබ කොහෙද යන්න ඕනේ ගල් පොත ශිලා ලේඛනය තියෙන්නේ කොහෙද ඔව් ඓතිහාසික ඔව් ඓතිහාසික පොළොන්නරුව නගරේනේ ඓතිහාසික පොළොන්නරුව නගරේ තමයි මේ දිගම සෙල්ලිපිය ගල් පොත ශිලා ලේඛනය තියෙන්නේ එහෙනම් ලියන්න ඓතිහාසික පොළොන්නරුව නගරයේ පොළොන්නරුවේ තමයි මේ ගල් පොත ශිලා ලේඛනය තියෙන්නේ ඔබෙන් අහනවා මේ නිර්මාණය කළ පාලකයා කාගෙද ගල් පොත ශිලා ලේඛනය ගල් පොත ශිලා ලේඛනය හදන්නේ කවුද ඔව් කීර්ති ශ්‍රී නිස්සංක මල්ලතුමානේ නේද කීර්ති ශ්‍රී නිස්සංක මල්ල රජතුමා විසින් තමයි ගල් පොත ශිලා ලේඛනය නිර්මාණය කළ තියෙන්නේ එහෙනම් ගල් පොත ශිලා ලේඛනය හදන්නේ කීර්ති ශ්‍රී නිස්සංක මල්ල රජතුමා විසින් ඊළඟට අහනවා ලංකාවේ දිගම සෙල්ලිපිය හා වැඩිම සෙල්ලිපි කර වූ රජතුමා කවුද කියලා ලංකා දිගම සෙල්ලිපිය මොකක්ද ආන දිගම සෙල්ලිපියේ ගල්පත ශිලා ලේඛනය අර ලංකාවේ වැඩිම සෙල්ලිපි සංඛ්‍යාවක් කර වූ රජතුමා කවුද කියලා වැඩිම සෙල්ලිපි සංඛ්‍යාවක් කරන්නේ මේ දිගම සෙල්ලිපිය කර වූ කෙනාමයි ඒ කියන්නේ කීර්ති ශ්‍රී නිස්සංක මල්ලමයි එහෙනම් ලියන්න මෙහෙම උත්තර දෙකක් ලියන්න ඕන එක ගල්පත ශිලා ලේඛනය ලංකා දිගම සෙල්ලිපිය ගල්පත ශිලා ලේඛනයනේ ලියන්න ගල්පත ශිලා ලේඛනය ඇලයිරා කීර්ති ශ්‍රී නිස්සංක මල්ල රජු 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 right අපි යනවා පින්තුරාංක 3ට බලන්න පින්තුරාංක 3 මෙහි දැක්වෙන පින්තූරය හඳුනාගෙන නම් කරා මේ පින්තුරාංක 3ේ තියෙන මොකක්ද පුතේ ඔව් බොහොම හොඳයි මේ පින්තුරාංක 3ේ තියෙන්නේ ඔව් තම තහඩුවක් මත ලියු අභිලේඛනයනේ මේ තියෙන්නේ ඒ කියන්නේ පනා කඩුව තම සම්මස මේ තියෙන්නේ ලියන්න පනා කඩුව තම සම්මස පනා කඩුව තම සම්මස පනා කඩුව තම සම්මස තමයි මේ තියෙන්නේ හරිද අහනවා මෙහි දැක්කන අභිලේඛන ලියා ඇති මාර්ගය ඔබෙන් අහනවා පනා කඩුව තම සම්මස දීපු මාර්ගය මේක ලියපු මාර්ගය තමයි මොකක්ද තඹ තඹ තහඩුවක් මතනේ මේක ලියපු මාර්ගය තඹ තහඩුවක් මත ලියපු අභිලේඛනයක්නේ තඹ තහඩුවක් මත ලියපු අභිලේඛනයක් ලියන්න තඹ තහඩුවක් මත ලියලා තියෙනවා තඹ තහඩුවක් මත next one මේ අභිලේඛනයේ නිර්මාණයේ රජතුමා මේ පනා කඩුව තමසන්නස නිර්මාණය කරපු රජතුමා කා මොන රජ දවසද කියලා අහනවානේ මේක නිර්මාණය වෙන්නේ කොයි කාලෙද පොළොන්නරුව රජකම් කරපු පළවෙනි පරාක්‍රසරි පළවන විජේබව රජතුමා විසින් තමයි පනා කඩුව තමසන්නස නිර්මාණය කළ තින නේද ලියන්න මහා විජේබාහු නොහොත් පළවෙනි විජේබාහු රජතුමාගේ කාලේ තමයි පනා කඩුව තමසන්නස නිර්මාණය වෙලා තියෙන්නේ ලියන්න මහා විජේබාහු නොහොත් පළවන විජේබාහු රජ දවස මහා විජේබාහු නොහොත් පළවන විජේබාහු රජ දවස පළවන විජේබාහු රජ දවස පළවන විජේබාහු රජ දවස හොඳයි ඊළඟට අහනවා මෙහි දැක්වෙන ආකාරයට රජුට ආරක්ෂාව සැපයූ සෙනවියා වන්නේ කවුද ඔබෙන් අහනවා මෙහි දැක්වෙන ආකාරයට රජුට ආරක්ෂාව සැපයූ සෙනවියා වන්නේ කවුද මේ පනා කඩුව තවසන්නසේ සඳහන් වෙනවා පළවෙනි විජේබව රජතුමාට කුඩා කාලයේ සිට රජ වෙනකම් ආරක්ෂාව සැපේපු මේ රජතුමාව රකබලාගත් රුහුණේ සෙනවිවරයෙක් පිළිබඳ
ඔබෙන් අහනවා මේ සෙනෙවියගේ නම මොකක්ද කියලා. මොකද සෙනෙවියගේ නම? ඔව්. ඔව්. පහා කඩුව තවසන්නසේ සඳහන් වන ආකාරයට පළවන විජේබරයතුමාට ආරක්ෂාව සපේපු රුහුණේ සෙනෙවියට අපි කියනවා සිත්නා රෝමි බුදල්නා හෙවත් බුද්ධ රාජ සෙනෙවියා කියලා. මොකක්ද කියන්නේ? සිත්නා රෝමි බුදල්නා හෙවත් බුද්ධ රාජ සෙනෙවියා කියලා කියන්නේ. ලියන් සිත්නා රෝමි බුදල්නා හෙවත් බුද්ධ රාජ සෙනෙවියාය සිත්නා රෝමි බුදල්නා හෙවත් බුද්ධ රාජ සෙනෙවියාය සිත්නා රෝමි බුදල්නා හෙවත් බුද්ධ රාජ සෙනෙවියාය අවසානට අහනව නේද මෙමගින් තොරතුරු හැදෑරිය හැකි කාලවකවානෝ කුමක්ද මෙමගින් තොරතුරු හැදෑරිය හැකි කාලවකවානෝ කුමක්ද අහනවානේ මේ පනා කඩුව තමසන්නසේ තියෙන්නේ කොයි කාල තොරතුරුද මොන සියවසේ තොරතුරුද කියන්න ක්‍රිස්තු වර්ෂ 12 වන සියවසේ ඓතිහාසික තොරතුරුනේ එහෙනම් ලිය ක්‍රිස්තු වර්ෂ 12 වන සියවසේ ऐतिहासिक तोरतुरु क्रिस्तु वर्ष दोलस्वनसी वसे ऐतिहासिक तोरतुरु क्रिस्तु वर्ष दोलस्वनसी वसे ऐतिहासिक तोरतुरु तमाय पनापडो तमसन्नसे अंतर्गत वेला तीन होदाय क्रिस्तु वर्ष दोलस्वनसी वसे दोलहा दोलहा राइट पिंटु अंक एकई वराय देकई वराय තුනක් ඉවරයි හතරට යන හතර කියන්නේ කාසියා හතර කියන්නේ කාසියා මේ කාසියද කියන්නේ කොහමද කියන් මේ කාසිය මොකක්ද ආ දෙගාලින රන් කහවණුව ආව් මේ පින්තූරන්ත හතරේ තියෙන්නේ මධ්‍ය කාලීන රන් කහවණුව කි පින්තූරංක හතරේ තියෙන්නේ මධ්‍ය කාලීන රන් කහවණුවා ලියන් මධ්‍ය කාලීන රන් කහවණුව කි මධ්‍ය කාලීන රන් කහවණුව කි මධ්‍ය කාලීන රන් කහවණුවක් තමයි මේ තියෙන්නේ ප්‍රශ්නාංක දෙකෙන් අහනවා කාසි පිළිබඳ අධ්‍යයනය කරන විද්‍යාව කොමක්ද කියලා කාසි ගණ හදාරන විද්‍යාවට කියන්නේ මොන විද්‍යාව කියලාද? නානක විද්‍යාවනේ. ඔව්. කාසි කියන්නේ නානකනේ. දැන් කාසි වලට කියන තව නමක් තමයි නානක මූලාශ්‍ර. කාසි නානක මූලාශ්‍ර. කාසි ගැන අධ්‍යයනය කරන විද්‍යාවට කියනවා නානක විද්‍යාව කියලා. මොකද කියන්නේ? නානක නනනක විද්‍යාව. ඔව්. නානක විද්‍යාව කියලා. හොඳයි. C ඊළඟට අහනවා මෙරටින් හමු වූ ඉපරණිතම කාසිය වන්නේ කුමක්ද දැනට ලංකාවෙන් අහුවෙච්ච පරණිතම කාසිය මොකක් දානවානේ දැනට අහුවෙච්ච ඉපරණිතම කාසිය පරණිතම කාසිය මොකක් දානවානේ මොකක්ද පහේ කාසිය ඔව් මෙරටින් හමවන පරණිතම කාසිය තමයි පුතේ කහාපන කාසිය කහාපන කාසිය අපි කියන්නේ හස්සෙබු කාසිය කියලා කහාපන එව නැත්නම් හස්සෙබු කාසිය ලියන්න කහාපන කාසිය එව නැත්තම් හස් එබු කාසිය කහාපන හස් එබු කාසිය කහාපන හස් එබු මෙලටින් හමුවන පෙරණතම කාසිය අවසන් ප්‍රශ්නෙන් අහන්නේ මොකද්ද ලාංකික කියන්නේ මෙරට මුද්‍රණය කළ පළමු කාසිය අපි මේ රටේ අච්චු බහපු මුල්ම කාසිය 100ට අනුමාන කරන්නේ මොකද්ද ලාංකික කියන්නේ මේ රටේ අච්චු බහපු මුල්ම කාසිය විදියට අපි අනුමාන කරන්නේ ඇතා සහ ස්වස්තික ලකුණ සහිත කාසියනේ ඇතා සහ ස්වස්තික ලකුණ සහිත කාසිය තමයි ලාංකික අපි මේ රටේ අච්චු ගහපු මුල්ම කාසිය විදිහට අනුමාන කරන්න. ලියන්න ඇතා සහ ස්වස්තික ලකුණ සහිත කාසියයි ඇතා සහ ස්වස්තික ලකුණ සහිත කාසියයි. හොඳයි. දැන් පින්තූරංක හතර කියලා කියන්නේ මධ්‍ය කාලීන රන් කහවණුවනේ පින්තූරංක හතර මධ්‍ය කාලීන රන් කහවණුව තුන පනා කඩුව තමසන්නස දෙක ගල්පත ශිලා ලේඛනේ එක ක්ලෝඩියස් කොළමි ඒ වගේ
මට කියන්න පින්තූර අංක පහ කියන්නේ මොකද්ද? මිනිසා සහ අශ්වහිස. පින්තූර අංක පහ කැටයම නිර්මාණය. මේ පින්තූර අංක ඔව් මම දන්නවා. මේ පින්තූර අංක පහේ තියෙන මේ නිර්මාණයේ තියෙන්නේ අනුරාධපුර ඉසුරුමුණි රජමහා විහාරනේ නේ පුතේ. අනුරාධපුර ඉසුරුමුණි රජමහා විහාරය තමයි මේ නිර්මාණයේ තියෙන්නේ. ඔබට මේක සියසින් දකින්න ඕනේ නම් ඔබ යන අනුරාධපුරේ ඉසුරුමුණි විහාරයට ගියාට පස්සේ මේ කැටේම තියෙන මේක විතරක් නෙවෙයි. ඉසුරුමුණි පෙම්වල මිනිසා සහ අස්වයිස ඊළඟට රජපෞල ඉසුරුමුණි රජපෞල කියලා කැටේමක් තියෙනවා. ඊළඟට ඇත් රූප ඔය කැටේම් ගණනාවක් දකින්න පුළුවන් ස්ථානයක් තමයි ඉසුරුමුණිය රජමහා විහාරය කියලා කියන්නේ. එහෙනම් ඉසුරුමුණියේ තියෙන කැටයම් අතර දුර්ලභ වටින විශිෂ්ට කැටයමක් තමයි මේ තියෙන මිනිසා සහ අශ්වහිස නැමැති කැටයම මේ තියෙන. මිනිසා සහ අශ්වහිස නැමැති කැටයමයි. ලියන් ප්‍රශ්න අංක 5කට උත්තරේ තමයි මිනිසා සහ අශ්වහිස නැමැති කැටයමයි. මිනිසා සහ අශ්වහිස නැමැති කැටයමයි. මිනිසා සහ අශ්වහිස නැමැති කැටයමයි. මිනිසා සහ අශ්වහිස නැමැති කැටයම. ඔබෙන් අහනවා මෙව නිර්මාණයේ අයත් නගරය හා ස්ථානය. මේක තියෙන නගරයයි ස්ථානය. ලියන්න අනුරාධපුරයේ ඉසුරුමුණි රජමහා විහාරය තුල. එහෙම ලියන්න අනුරාධපුරයේ ඉසුරුමුණි රජමහා විහාරය තුල. අනුරාධපුරයේ ඉසුරුමුණි රජමහා විහාරය තුල. අනුරාධපුරයේ ඉසුරුමුණි රජමහා විහාරය තුල. එනම් රොකටල් අනුරාධපුරයේ ඉසුරුමුණි රජමහා විහාරය තුල තමයි මේ කැටේම තියෙන්නේ. අහනවා නේද මෙව නිර්මාණය කර ඇති කාලවකවානුව මේ කැටේම නෙලපු කාලේ කොයි කාලද අහනවා. මේ කැටේම නෙලපු කාලය කියන්නේ කොයි කාලද? ක්‍රිස්තු වර්ෂ ක්‍රිස්තු වර්ෂ 700 වසරේනේ. බොහොම හොඳයි. ක්‍රිස්තු වර්ෂ 700 වසරේ තමයි මේ කැටේම නෙලලා තියෙන්නේ. ලියන් ක්‍රිස්තු වර්ෂ 700 වසරේ. ක්‍රිස්තු වර්ෂ 700 වසරේ. ඊළඟ ප්‍රශ්නෙන් අහනවා නේද මෙම නිර්මාණයේ කර ඇති කලා සම්ප්‍රදාය මේ කැටේම නෙලන්න උපයෝගී කරගත්ත මේ කැටේම නෙලන්න ආභාෂය කරගත්ත කලා සම්ප්‍රදාය අහනවානේ. මොකක්ද මේ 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 කැටේමට උපයෝගී කරගත්ත කලා සම්ප්‍රදාය කියන්නේ? මූර්ති සම්ප්‍රදාය. මූර්ති මොකක්ද? පල්ලවක. ආ පල්ලව. මේ කැටේම නෙලන්න භාවිතා කරපු කලා සම්ප්‍රදාය තමයි මේ රන්දිමා පල්ලව කලා සම්ප්‍රදායනේ. පල්ලව කලා සම්ප්‍රදාය. පල්ලව කලා සම්ප්‍රදායට තමයි මේ කැටේම නෙලලා තියෙන්නේ. ලියන් පල්ලව කලා සම්ප්‍රදාය. පල්ලව කලා සම්ප්‍රදාය. ඊළඟට අහනවා නේද අවසාන්ත. අවසාන්ත අහනවා මේ මිනිසගේ නොයි අශ්වයාගේ නොයි නිරූපණය කරලා තියෙන්නේ ඒ කාලේ මිනිස්සු අදහපු දෙවියෝ දෙන්නෙක්ලුනේ. ඒ කාලේ මිනිස්සු අදහපු දෙවියෝ දෙන්නෙක්ලු මේ කැටේමේ නිරූපණය කරලා තියෙන්නේ. මිනිසගෙන් එක දෙවි කෙනෙකුත් අශ්වයාගෙන් තව දෙවි කෙනෙකුත් නිරූපණය කරලා තියෙනවලු. එහෙනම් මට කියන්න මිනිසගෙන් නිරූපණය කරන්නේ මොන දෙවියද? අශ්වයාගෙන් නිරූපණය කරේ මොන දෙවියද? අශ්වයාගෙන් නම් අග්නි දෙවියා නේද? අශ්වයාගෙන් නිරූපණය කරේ මොන දෙවියද? අග්නි දෙවියානේ. ලියන් අශ්වයාගෙන් අග්නි දෙවියා. අශ්වයාගෙන් අග්නි දෙවියන්. අශ්වයාගෙන් අග්නි දෙවියා මිනිසගෙන් මොන දෙවියද? මිනිසගෙන් ඔව් පරජාන්‍ය දෙවියන් නේද? මිනිසාගෙන් පරජාන්‍ය දෙවියන්. මිනිසගෙන් පරජාන්‍ය පරජාන්‍ය. අශ්වයාගෙන් අග්නි දෙවියා. ලියන් අශ්වයාගෙන් අග්නි දෙවියා මිනිසගෙන් පරජාන්‍ය දෙවියන්. මිනිසාගෙන් පරජාන්‍ය දෙවියන්. අශ්වයාගෙන් අග්නි දෙවියා මිනිසගෙන් පරජාන්‍ය. අශ්වයාගෙන් අග්නි මිනිසගෙන් පරජාන්‍ය. හරි නේද? අග්නි පරජාන්න දෙවියන් නිරූපණය කරනවා මේ කැටේ මිනිසා සහ අශ්වයිස අනුරාධපුර ඉසුරුමුණියේ තියෙන.
ක්‍රිස්තු වර්ෂ 700 ඔස්සේ හදලා තියෙන පල්ලව කලා සම්ප්‍රදාය. හරි නේද? හොඳයි. අද දවසේ කතා කරන අවසාන පින්තූරේ පින්තූර අංක 6. මෙහි දැක්වෙන නිර්මාණය වන්නේ කුමක්ද? මේ පින්තූර අංක 6 තියෙන මොකක්ද? පුස්කොළ පොතක්නේ. පුස්කොළ පොතක්. ලියන්න. CD කියන්නේ මොකක්ද? 5 CD කියන්නේ. ඔව්. පින්තූර අංක 6 කියලා කියන්නේ පුස්කොළ පොත කී. මම කියන්නම් පුතාට උත්තරේ පස්සේ මේක අපි ඉවර කළා. මෙහි දැක්වෙන නිර්මාණය වන්නේ කුමක්ද? පුස්කොළ පොත කී. පින්තූර අංක 6 පුස්කොළ පොත. හරිද? දැන් අපිනේ අද කියන්නේ මේවට අභ්‍යාස පොත් කියලා. Tudes. අභ්‍යාස පොත්. එහෙමනේ අපි කියන්නේ. ඒක රජ කාලේ තොරතුරු වාර්තා කරපු පොත්පත් වලට කියන්නේ පුස්කොළ පොත් කියලා. තල්කොළ වලින් ඒවා හදලා තියෙන පුස්කොළ පොත් නේද? එතකොට දරුපැටා. මෙහි දැක්වෙන නිර්මාණයේ පුස්කොළ පොතකි. මෙහි ඇතුළත් කර ඇත්තේ මොනවාද? පැරණි පුස්කොළ පොත් වල ඇතුළත් කර තියෙන මොනවාද? පැරණි ආගමික, දේශපාලනික නේ තොරතුරුනේ, සමාජ සංස්කෘතික තොරතුරුනේ නේද? ලියන්නේ. පැරණි ආගමික, දේශපාලනික තොරතුරු. පරණි ආගමික දේශපාලනික තොරතුරු. පරණි ආගමික දේශපාලනික තොරතුරු. පරණි ආගමික දේශපාලනික සංස්කෘතික තොරතුරු තමයි ඔය පුස්කොළ පොත්වල වාර්තා කරලා තියෙන්නේ. ඊළඟට අහන ප්‍රශ්න අංක 3. මේ නිර්මාණය කිරීමට යොදාගෙන ඇති මූලද්‍රව්‍ය නෙවේ. ඈ? මූලද්‍රව්‍ය මොනවයින්ද? තල්කොළ වලින් තල් ඉරුපත්තල ඉන්නේ. තල්කොළ වලින් තමයි පුස්කොළ පොත් හදලා තියෙන්නේ. තල්කොළ වලින් හදලා තියෙන්නේ. අවසාන තහනවා මෙරට ලියවී ඇති පැරණිතම වංශ කතා. අපේ රට ඉතිහාසය යනලා ලියවිච්ච පැරණිතම වංශ කතා මොකක් දානවනේ? මොකක්ද මේ රටේ ලියවිච්ච පැරණිතම වංශ කතා? දීපවංශය. අද අපි සාකච්ඡා කරගත්ත හැබැයි මම පන්තිය පටන් ගන්න කලින් ඔබට දුන්නා පින්තූර දෙකක් ගන්න සිතියම් දෙක ලකුණු කරගන්න කියලා. ලංකා සිතියම් මුකුයි මේ ටියුට් එකේ තියෙන ලෝක සිතියම් මුකුයි මම දැම්මා අංක දාලා මාක් කළා. හරු නේද? බලා ගන්න පුළුවන්. හරිද? අය දෙක අනිවාර්යෙන් ලකුණු කරගන්න. මම මේ පොත්පත් බලන හෝල් ක්ලාස් පටන් ගත්තා. හැබැයි ලකුණු නොකර ඉන්න එපා. හරිද? දැන් සිතියම් දෙකකුත් දැම්මා. තා සිතියම් දෙකයි තියෙන්නේ. මං ඊළඟ දවසේ ඊළඟ සිතියම් දෙකේ දෙකක් දැම්ම මේකේ සිතියම් අඩ ටිකක් ඉවර වෙනවා. මේක MCQ ටිකක් ඉවර කරගත්තනේ නේද මුලින්ම? ඊළඟ කෙටි ප්‍රශ්න ටිකක් හරිනේ. අහ පින්තූර ටිකයි රචනා ටිකයි හිමින් ඉවර කරගත්තා. මේ පොතේ වටේ ඉවර කරගන්න පුළුවන්. රයිට්. එතකොට මේ සෙනසුරාදා විනාඩි 20ක් 30ක් කතා කරාම තීරි පාඩම ඉවරයි. එතනින් පස්සේ මේ ටියුට් එක තමයි කතා කරන්නේ. ඉරිදටත් මේ ටියුට් එක. බදාදටත් අර බහුවර්ණ ටික ඒ ටික. එතකොට ඉරිදා සෙනසුරාද බදාද මේ ඊළඟ දවස් තුනක් මේ ටියුට් එක කරාම දැන් ටික ඔක්කොම ඉවර වෙනවා. ඊළඟ සෙනසුරාදා ඉඳලා අපිට පුළුවන් ලස්සනට අලුත් පාඩම් පටන් ගන්න. අවසාන පාඩම නාගරීකරණ පාඩම, වැදගත් පාඩම. රජවරු ගැන දඹදෙනි, යාපහුව, කුරුණෑගල, ගම්පල කෝට්ටේ යුග ටික අපි අහුවෙන දෙවැන්ට පාඩම පටන් ගන්න පුළුවන් නොවැම්බර් වල. සර් පහේ සීඩී. ඈ හරි මම කියන්න. ප්‍රවාලක නවම්බර් මාසෙ ටියුට්ස් ගන්න පුළුවන්. 30 වගේ ඉඳලා ඉෂෝ කරමු. 30 වගේ ඉඳලා අපි දෙමු. 30 වගේ ඉඳලා දුන්නාම ට්‍රක් ගාලා පාඩම් සෙට් වෙන්න පුළුවන්. හරි නේද? නෝට් පොත, සිතියම් පොත, වැඩ පොතක් තියෙන පොන්රොද පාඩම වැඩ පොතක් තියෙන පොන්රොද පාඩම
नवतमताकरनो लबन मासरी विषय ने के पुन रुदे हैं हरने ये राइट अरे पुताकुव पहे मुकादबुते होनी वाले पहे सी मनसी आवास एक पहे एक मिनिसासा आस्विसने बी किया ने अनुराधपुर इसरुम राज्य महाविहारे अनुराधपुर इसरुम राज्य महाविहारे का माय में कहते हैं मती है हदपु कालसी हाथपन सेवसे क्रिस्तु वर्ष हाथपन सेवसे कला संप्रदाय हाथरे गान पल्लव कला संप्रदाय पल्लव पल्लव कला संप्रदाय राइट ये ना आदर प्रमाण आते हैं पर वैरे अटाई किए देवला सर तूने सी मुकद्दे अन्ना तूने सी यार उत्तरे का उड़ाई किया अटाई विस तूने सी उत्तरे क्या पेंटरांग का तूने बृहस्पति ආරම් සාරාංශකරණය කරලා අපි ඉවර කරන්න සෙනසුරාදට සෙනසුරාද කට් කරගන්න එපා හරිද අනිවාර්ය මතක තියාගන්න රයිට් එනාදී ගොඩාක් අය ගිහිල්ලා 125ක් වගේ ඉන්නේ නේද ගොඩාක් අය ගිහිල්ලා තියෙන්නේ බඩගිනි වෙලා ඇති ක්ලාසස් ඇති නේද වහිනව ඇති බැටරි බහලා ඇති ප්‍රශ්න කෝටියක් ඇති නිදි මත ඇති ප්‍රශ්න කෝටියක් ඇති නේද लोकेटे संचारे कल्ला ने भी इलिवे ने कांग रैवे ने कांग हैंदे आवे दवाल नने द पुलवान तरां पुहनु भीम कर्ला ऐहटा बोले होंदे टा पे ने कांग बैट कल्ला बैट कल्ला बैट कल्ला बैट कल्ला ने द हाँ पुहनु भीम कर्ला हाँ बहु देवल कर्ला समय कोली होंदे बैटमैन के ने एक बॉर्ड लोके ने द अंके के क्रेडर के एक बॉर्ड पाक पे लाती निसा यम तना का टा यान ना ओ आदे द रिकॉर्ड अभी क्या से मैंने जावे वहाँ हरी परसे में इन्हें कट्टी है गुड नाइट ये माय गुड नाइट बाय बाय आई बान सर आई बान मनुरे ओ सर सितियम सितियम अपे वैदमुलों के सूदा आनंद मनुरे ओ सर यालो पटा जनवाद कराने ओ सर मुको यालो किया ये ना क्यों ला यस सर राइट एना पी हमें डे करम जय विवा जय विवा।